ආයිබෝවන් සුබ උදෑසනක් අද 30 වෙනිදා අපි වීකෙන්ඩ් සන්ෂයින් පටන් ගන්න හදන්නේ පත්තරවල තියෙන දේවල් වගේම තවත් ගොඩක් දේවල් ඔබේ ජීවිතයට එකතු කරන්න අපි අද සූදානම් ඉරිදා සතියක් වැඩ කරලා ඊට පස්සේ වැඩ පටන් ගන්න දවසේ ගොඩක් දේවල් තියෙනවා ඔබට කියන්න. A very good morning and welcome to Weekend Sunshine on ITN's Classic Weekends. It's a beautiful Sunday morning, and just like every week, we have an interesting bunch of segments lined up for you, which Samira and I will be taking you through shortly. We usually take you through the very latest in politics, current affairs, and a lot more. And Samira will be telling you a little bit more about what we take you through the weekends too, isn't it, Samira? අපි සූදානම් මේ සතියන්තේ විවේකී සතියන්තය ඔබ ගත කරමින් ඉන්නේ. අද වැඩ කටයුතු ඉරිදා සතියක් වැඩ කරලා ඊට පස්සේ වැඩ ආරම්භ කරන වෙලාවේ තවත් සතියකට සැලසුම් ඔබ සමහර විට හදනවා ඇති. කොච්චර ලෝකේ සාධාරණද කියලා හිතනවා. ලෝකෙට දරුණුම ලෙඩක් දීලා කොරෝනා. හැබැයි ඒකෙන් බේරෙන්න පුළුවන් පොඩි පහසුම ක්‍රම දෙක තුනයි තියෙන්නේ. මාස්ක් එකක් දාන එක, ඒ වගේම දෑත් සෝදන එක, පරතරය තියාගන්න එක, මේ වගේ දේවල් කිහිපයක් විතරයි අපිට කරන්න තියෙන්නේ. මේ තරම් දරුණු ලෙඩක් දීලත්. ඉතින් අපේ ප්‍රශ්නත් එහෙමයි. ඕනම ප්‍රශ්නයකට උත්තර තියෙනවා. ඒ උත්තර හොයාගෙන අපි ඉස්සරහට යන්. කොරෝනා වලින් බේරෙන්න බෑ දුවලා. එහෙමනම් හුසෙන් බෝල්ට් බේරෙන්න තිබුණා. දුවලා හැංගිලා බේරෙන්න බෑ. කරන්න තියෙන පහසු ක්‍රම ටිකක්. ඉතින් ඒවා කරොත් අපිට එතනින් ගැලවෙන්න බේරෙන්න පුළුවන්. පොඩ්ඩක් සමහර අයට අමතක හින්දා මේ ගැන මතක් කරේ. හරි. අපි ලෑස්ති වීකෙන්ඩ් සන්ෂයින් පත්තරවල තියෙන විස්තර සියල්ලක්ම ඔබට කියන්න. Usually during this time of the program, we start by taking you through the very latest from the newspapers to keep you updated and informed with the very latest that's going on in the country by taking you through the very latest headlines from the newspapers. We'll be starting off now. Samira? අපි රටට ආදරය කරන ඔබත් එක්කයි පත්තර බලන්න වීකෙන්ඩ් සන්ෂයින්. ඉතින් රටට ආදරය කරන කවුරුවත් කැමති නැහැ ආපහු කොරෝනා මෙහෙ ඇවිල්ලා අපේ ජන ජීවිතය අඩාල වෙනවට, වැඩ කරන්න බැරි වෙනවට. ඉතින් ඒ නිසා අපි ඔබ වැඩියෙන් දැනුවත් කරන්න සූදානම්. අද අරුණ පුවත්පතත් වාර්තා කරනවා නීති විරෝධී වෙළඳාම් මගින් යලිත් රට තුළට කොරෝනා ඇතුළු වීමේ අවදානමක් තියෙනවා කියලා. ඒ ගැන අද විශේෂ වාර්තාවක් මේ ආකාරයෙන් අරගෙන එනවා. දිනෙන් දින ඉන්දියාවේ වැඩි වෙන කොරෝනා ව්‍යාප්තියත් සමග රෝගීන් රට තුළට ඇතුළු වීමේ අවදානමක් පවතින බව වාර්තා වෙනවා කියලයි ඒ අනුව කියන්නේ. විශේෂයෙන් උතුරේ දිහිවරයන් හරහා හෝ දැනට ඉන්දියාවේ ඉන්න මෙරටට එන්න නොහැකි වෙලා ඉන්න ලාංකිකයන් නීති විරෝධීව බෝට්ටු මගින් පැමිණීමේ ඉඩකඩක් තියෙන නිසා මේ අවදානම මතුවලා තියෙනවා. මීට අමතරව උතුරේ ඇතමුන් බෝට්ටු මගින් සිදු කරන නීති විරෝධී වෙළඳාම් මගින්ද මෙරට තුළට කොරෝනා ව්‍යාප්ත වීමේ ඉඩකඩ තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. රටේ ජනතාව අවධානයෙන් ඉන්න එක වටිනවා. විශේෂයෙන් උතුරු කරේ අපේ හිතවතුන් මේ සම්බන්ධයෙන් ඔබ විශේෂ අවධානයකින් ඉන්න ආරක්ෂක අංශ දැනුවත් කරන්න. එහෙම නැත්නම් අර කලින් තිබුණ තැනට අපි කවුරුවත් යනවට අකමැති නිසා තමයි මේ පිළිබඳව උදෙන්ම ඔබට මතක් කරේ. අබ්‍රා. Right, Samira. Now, just like Samira mentioned, even though the coronavirus outbreak in Sri Lanka has been under control for a while now, it does not mean that the government is not taking adequate precautions to make sure that a second wave would not hit the country. They're taking all the measures that could be taken, and it's also up to the general public to obey these rules and regulations and stay safe even now. Now, making headlines in the Sunday morning newspaper, there's a photograph. It says, "Testing continues." Colombo Municipal Council Public Health Department officials randomly took samples from 175 vendors and customers at the Manning Market in Fort to be sent for PCR testing for COVID-19. Also making headlines, it says drug addiction. Now, during this time, there were a lot of people who were addicted to drugs who could not step out of their houses or get their daily dose of drug supply. Now, this is something regarding to that. It says 5,000 caught within 2 months. The prison system has incarcerated a whopping 5,000 new drug addicts, prisoners, within the last 2 months, the Sunday Morning learnt. Commissioner General of Prisons Tushara Upuldania said there were a total of 8,000 drug addicts within the prison system. There are about 8,000 drug addicts in the prison across the island, 5,000 of whom were incarcerated within the last 2 months. The Commissioner General said the prisons were facing an issue of drug addicts going into withdrawal and having health issues due to the lack of drug supply.
Now, also making headlines, moving on to Ceylon today, is regarding the Easter Sunday attacks. It says Western Intelligence Agency gave information on NTJ leader Zahran was hiding in foreign country, SDIG Jayawardena. The SIS in February 2019 received intelligence information from a prominent Western intelligence agency that NTJ leader Zahran Hashim was hiding in a foreign country, said former SIS director SDIG Nilanta Jayawardena. This was revealed when Attorney Major IPD Prageet appearing for a former senior official of the Directorate of Military Intelligence. Also making headlines is something related to the same headline that we mentioned. It says PCOI hearings on Easter Sunday attacks. Sirisena instructs attorney not to grill SDIG Jayawardena. Former President Maithripala Sirisena has instructed attorney at law Pulasthi Rupasinghe, who is representing him at the Presidential Commission of Inquiry probing the bombings of 21st of April 2019 Easter Sunday attacks, not to cross-examine former Director of State Intelligence Services Senior DIG Nilanta Jayawardena. Back to you, Samira. ඔව් හබ්‍රා අද සන්ඩේ මෝනින් පුවත්පත කියනවා ඔබ සඳහන් කළා මේ කාරණය ලංකාවේ ඉන්නවා දැනට හොයාගෙන තියෙනවා මේ ගැන වැඩමුළුවක තමයි දේශපාලන වෙන්නකොන් මහත්තයා කියන්නේ 5000ක් විතර මද්‍රව්‍ය වලට ඇබ්බැහුවන්. ඉතින් ඒ සියලු දෙනා මේ දවස්වල අහු වෙනවා. ඔබට තේරෙනවා ඇති ඔබ දකිනවා ඇති ප්‍රවෘත්ති හරහා ITN නිවුස් හරහා මේක වෙන්න ඕනේ දෙයක් වෙන්න ඕනේ අර පාරේ ඉන්න ඔය මද්‍රව්‍ය වලට ඇබ්බැහුවන් අහු වුණාට පස්සේ එතනින් එහා ඒ ලොකු ලොකු අය අහු වුණා. හැබැයි මේ පාර ඔබට පේනවා ඇති දිගින් දිගට දන්වැලක් වගේ යනවා. උඩමින් අය ලොකු අය අර තෝරු මෝරු කියන්නේ හාල් මැස්සෝනේ වෙනදා වුණා කිව්වේ දැන් මේ සියලු දෙනාම අහු වෙනවා ඒ වගේම ඔවුන් නීතිය හමුවට අරගෙන යන ආකාරය අපිට දකින්න ලැබෙනවා. ඉතින් මේක තමයි වෙන්න ඕනේ රටේ ජනතාව අපේක්ෂා කරපු දේවල්. මේ අතරේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් අද දිවයින වාර්තා කරනවා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් පොලිස් ලොක්කන් 30කට වැඩවරදී කියලායි ඒ අනුව කියන්නේ. පාස්කුවේදා ප්‍රහාරය සම්බන්ධයෙන් පොලිස් පොත්වල ව්‍යාජ සටහන් ඇතුළත් කිරීම, රාජකාරිය පැහැර හැරීම, ඒ වගේම නිසි සැලැස්මකින් නොදැන්වීම සහ මේ ප්‍රහාරය ව්‍යර්ථ කිරීමට ක්‍රියා නොකිරීම සම්බන්ධව ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් 30 දෙනෙකු සම්බන්ධයෙන් මේ පරීක්ෂණ ක්‍රියාත්මක වන බව අද දිවයින මේ විදිහට කියලා තියෙනවා. ඔබ දන්නවා මේ දවස්වල හෙළි වෙන කාරණායක විශේෂයෙන් රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු ප්‍රධානියා පාස්කු කොමිසමට ඇවිල්ලා කියන කතන්දරත් එක්ක මොන තරම් ලේසි ක්‍රම පහසු ක්‍රම මොන විදිහට කාගේ අතින් මේ තිබිලත් මේ ප්‍රහාරය වළක්ව ගන්න ඒගොල්ලෝ කටයුතු කරලා නැහැ. මේ ප්‍රහාරය වළක්ව ගන්න ඒ සියලු දෙනා අතින් වැරදි සිද්ධ වෙලා තියෙනවා. අතපසුවීම් කියලා මේවට කියන්න බෑ. රට සම්බන්ධයෙන් ආරක්ෂාව සම්බන්ධයෙන් ගැටලුවක්. මේ නිසා පොලිස් ලොක්කන් 30කට වැඩවරදී කියලා අද දිවයින වාර්තා කරනවා මේ පරීක්ෂණත් එක්ක. මේ අතරේ දිවයිනේ අපි සූදානම් තවත් ප්‍රවෘත්තියකට යන්න. නාකොටික් නිලධාරීන් කුඩු රජුන් සමග බිස්නස් කරලා කියලා අද වාර්තාව අරගෙන එනවා. හේමන්ත රන්දුණු ලියන්නේ බන්ධනාගාරගතව සිටින පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් පිරිස මෙරට ප්‍රධාන පෙළේ හෙරෝයින් ජාවාරම් කරුවන් බව කියන වෙලේසුදා කොස්ගොඩ සුජී පොඩිලැසි අන්නාසි මොරිල් සහ ගිහාන් ෆොන්සේකා සමග මද්‍රව්‍ය ජාවාරම් සිදු කරලා තියෙනවා කියලා පොලිස් විමර්ශන වලින් අනාවරණය වෙලා තියෙනවා. ඉතින් නාකොටික් කියලා කියන්නේ මේ රටේ මද්‍රව්‍ය වෙනුවෙන් මද්‍රව්‍ය අත්අඩංගුවට ගන්න අල්ලන්න ඉන්න ආයතනයක්, නීතිය ක්‍රියාත්මක කරන්න ඉන්න ආයතනයක්. මේකේ අයත් මෙහෙම නටන්න පටන් ගත්තාම මොනව කරන්නද කියලා හිතා ගන්න අමාරුයි. ඉතින් මේ අයත් සම්බන්ධ වෙලා තමයි මේ සියලු දේ කරලා තියෙන්නේ. ඒ ගැන මේ සියල්ලක්ම දැන් හෙළිවෙමින් පවතිනවා. ඒ වගේම අර අත්අඩංගුවේ පසු වුණ ඉන්ද්‍රා කියන ප්‍රබල පාතාල සමාජිකයා ඔහු ඝාතනය කළ පාතාල කලි නායක සමයන්ගේ ප්‍රධාන වෙඩික්කරු ලෙසයි සැලකෙන්නේ. ඔහු ඊයේ පොලිස් වෙඩිපහරින් මරණයටපත් වුණා. ඒ ගැනත් අපි ඔබට කියන්න ඕනි. පොලිසිය සමග විශේෂයෙන් ගුටි හුවමාරකදී නැත්තම් පොලිසියත් එක්ක ඔහු අරගෙන යනකොට පොලිස් නිලධාරියා රියදුරාගේ මේ මාංචු පිටින්ම රියදුරාට තර්ජනය කරනවා. වාහනේ නවත්තන්න මට පැනලා යන්න ඕනේ නැත්තම් බලවත් මරාගෙන අපිත් මරනවා කියලා. ඉතින් ඔහු එතනදී පොලිස් වෙඩිපහරින් මරණයටපත් වෙනවා රෝහල්ගත කිරීමෙන් අනතුරුව. ඒ සිද්ධියත් අපි ඔබට මතක් කරන්න ඕනි. මේ සියලු ජාවාරම් කරුවන් මේවට සම්බන්ධ සියලු දෙනා අත්අඩංගුවට ගැනීමේ මෙහෙයුම් නිසිලස ක්‍රියාත්මක වෙමින් පවතිනවා. අද ඒ ගැන සිළුමිණත් වාර්තා කරනවා. ආරක්ෂක නීති අංශ එක්වී දූෂිත නිලධාරීන්ට වැටබඳී කියලා ඒ අනුව සිළුමිණ කියන්නේ. සමස්ත දිවයිනම
අපරාධ හා දූෂණ වලින් වළක්වා ගැනීම සඳහා පොලිස් බුද්ධි චාලයක් ක්‍රියාත්මක කිරීමට ආරක්ෂක අමාත්‍යාංශය හා නීතිපති දෙපාර්තමේන්තුව එක්ව නීතිමය වශයෙන් කටයුතු කිරීමට නව සැලසුම් ක්‍රියාත්මක කරමින් තියෙනවා කියලා මේ විදිහට හද වාර්තා කරනවා. දැන් බන්ධනාගාරවල ඉඩ මදි. ඉතින් බන්ධනාගාර දෙපාර්තමේන්තුවේ අවධානය යොමු වෙලා තියෙනවා වෙනත් පුනරුත්ථාපන කඳවුරු වලට යවන්න. මොකද ඒ තරම් පිරිසක් මේ වෙද්දී අහු වෙනවා සහ ඒ සමහර අයට මේ මද්ද්‍රව්‍ය නැතිවීමත් එක්ක මානසික තත්වයන් වෙනත් විදිහට මානසික ආතතියක් නැති වෙලා තියෙනවා සික් එක හැදිලා තියෙනවා. ඉතින් මේ සියල්ලම බලා ගන්න ඕනි තරුණයන් තමයි මේවට වැඩියෙන්ම ඇබ්බැහි වෙලා තියෙන්නේ. දෙමාපියෝ සමහර වෙලට දන්නව වෙන්න පුළුවන් නොදන්නව වෙන්න පුළුවන් වැඩිහිටියෝ කෙසේ නමුත් රට ගිය ගමන වැරදි තරුණයන් ගිය ගමන වැරදි ඒ සියලු දෙනා අල්ලනවා. ඔවුන් පුනරුත්ථාපනය කිරීමේ කටයුතු ක්‍රියාත්මකයි. හබ්‍රා. Right, Samira. Now, taking a look at the Sunday morning newspaper, it's regarding the Central Expressway making headlines. It says tenders to China and the United Kingdom. Cabinet approval to be sought, funding to be more favourable to Sri Lanka. The Road Development Authority is to finalise the awarding of the construction contract for the long-delayed sections 3 and 4 of the Central Expressway project, the Sunday morning learnt. Accordingly, the construction contracts for Section 3 of the CEP are to be awarded to Chinese company, while the construction of Section 4 of the CEP would be awarded to a UK-based contractor. Highly informed sources attached to the RDA who wish to remain anonymous told the Sunday morning that the finalised documents would be submitted to the Cabinet for approval to proceed. Furthermore, the funding was said to be finalised in a manner which would be more favourable to Sri Lanka. He noted once Cabinet approval is granted, the construction of sections 3 and 4 would begin immediately. Meanwhile, the construction work of CEP Section 1 from Kadawatha to Mirigama was resumed last week after paying an advance payment of rupees 16.67 billion to the contractor. Also making headlines, it's regarding the Aravakalu railway further delayed. It says the completion of the railway line carrying garbage from Colombo to the Aravakalu waste disposal plant will see further delays due to construction work on the line being held up due to the prevailing coronavirus situation, the Sunday morning learned. Following that, it says otter acquisition. You might have heard about the Otter Aquatic Club. It says Otter to merge with Water's Edge. The Urban Development Authority is to acquire the Otter Aquatic Club in Colombo and plans to operate it together with Water's Edge, Battaramulla, without hindering the privileges of its near 5,000 members, UDA Director General Prasad Ranavira told the Sunday morning. Moving on to the Ceylon Today newspaper making headlines, it's regarding the O-level examinations. It says O-level exam from 18th to 28th of January 2021. A-level exam from 12th October to the 6th of November. The GCE Ordinary Level Examination 2020, which was previously scheduled to be held in December 2020, has been postponed due to the COVID-19 pandemic situation and will be held from 18th to 28th of January 2021. It was previously decided to conduct the Grade 5 Scholarship Examination on the 11th of October 2020, while the GCE Advanced Level Examination will be held from 12th October to the 6th of November 2020. Back to you, Samira. අපි සූදානම් මේ O level A level විභාග ගැන ඔබව දැනුවත් කරන්න. දෙමාපියෝ ටිකක් කලබලෙන් හිටියා නේද ශිෂ්‍යත්වය කොහොමද තියන්නේ O level A level කොහොමද කියලා. අද මේ පිළිබඳව සියලුම පුවත්පත් වාර්තා කරලා තියෙනවා. අපි දිවයිනට යමු. දිවයින කියනවා සාමාන්‍ය පෙළ 2021 ජනවාරි තෙක් කල්යයි කියලා. සාමාන්‍ය පෙළ විභාගය ඒ අනුව 2020 ජනවාරි මාසයේ පවත්වන්න තමයි බොහෝ දුරට ඉඩකඩ තියෙන්නේ කියලා වාර්තා කරනවා. ඒ වගේම උසස් පෙළ 5 ශිෂ්‍යත්ව සාමාන්‍ය පෙළ තියෙන දවස් මෙන්න කියලා අද මව්බිම වාර්තා කරලා තියෙනවා. ඉතින් මේ වාර්තාවේ තියෙන්නේ ඔක්තෝබර් මාසයේ විභාගය පවත්වන්න සූදානම් කියලා ශිෂ්‍යත්වය සහ උසස් පෙළ විභාගය. ඒ ගැන අද දීර්ඝ විස්තරයක් සියලුම පුවත්පත් තොරතුරු අරගෙන එනවා. දරුවෝ ලෑස්ති වෙන්න දෙමාපියෝ විභාගයට දරුවන්ව ලෑස්ති කරන්න කියන එක මතක් කරන්න ඕනේ. සිළුමිනත් ඒ ගැන කියනවා උසස් පෙළ 5 ශිෂ්‍යත්වයේ ඔක්තෝබර් මාසයේ ඒ වගේම සාමාන්‍ය පෙළ ජනවාරියේ කියලායි සිළුමින තොරතුරු මේ විදිහට අරගෙන එන්නේ. අපි ලෑස්ති එතනින් එහා ඔබව අරගෙන යන්න විශේෂයෙන්ම කොහොමද අපේ රටේ මේ සාමාන්‍ය පොදු ප්‍රවාහන සේවය මගී දහවනේ මගී පොදු ප්‍රවාහන සේවය ඉදිරියේදී නව්‍යකරණය වෙන්නේ. ඒ සම්බන්ධයෙන් අද තොරතුරු අරගෙන ආවිල්ලා තියෙනවා. සිළුමින ප්‍රධාන ප්‍රවෘත්තියෙන් කියනවා බස් අලුත් වැඩියාවෙන් කෝටි 100ක් රජයට මගී පහසුවට
සැප බස් ගෙන්වයි කියලයි ඒ අනුව අද කියන්නේ මේ ලංගම ඩිපෝ වල තියෙන අබලන් බස් රථ අලුත් වැඩියා කරලා මගී ප්‍රවාහනයට එක් කිරීම මගින් රජයට රුපියල් කෝටි 100ක මුදලක් ඉතිරි කරගන්න ප්‍රවාහන අමාත්‍යාංශය කටයුතු කරලා තියෙනවා. ප්‍රවාහන අමාත්‍ය ගාමිණී ලොකුගේ මහත්තයා සිළුමිණ පත්‍රයට කියනවා ශ්‍රී ලංගම ඩිපෝ වල බස් රථ 7410ක් ඇතත් එයින් 10 වෙනියට එක් කරන්නේ බස් රථ 5504ක් විතරයි කියලයි මේ විදිහට ගාමිණී ලොකුගේ මහත්තයා කියලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔය ලංකා ගමනාගමන මණ්ඩලයේ සේවකයන් ගත්තාම එක බස් එකකට 3 දෙනෙක් වගේ ඉන්නවා, දෙන්නෙක් හෝ 3 දෙනෙක් වගේ ඉන්නවා. හැබැයි බස් එකක් බලා ගන්න හරි විදිහට නඩත්තු කරන්න ඒ අය කටයුතු කරනවාද කියන සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. උදේ පාන්දර ස්ටාර්ට් කරද්දී තමන්ගේ වාහනයක් නම් ඔයිල් තෙල් බලනවා, මේ ඔයිල් බලනවා, එහෙම නැත්නම් වතුර බලනවා, මේ වගේ දේවල් බලලා තමයි මේ වාහනේ පණ ගන්නවන්නේ. හැබැයි වැඩ කරන තැන බස් එක අපේ රට ගැන හිතලා එහෙම කරනවාද කියන ප්‍රශ්නේ සමහරු සම්බන්ධයෙන් තියෙනවා. ගොඩක් අය එහෙම කරන්නේ නැහැ. අපි ඒ ගැනත් ඔබට මතක් කරන්න ඕනි. මේ අතරේ මේ අද මව්බිම කියනවා පරණ බස් රථ සහ කෝච්චි පෙට්ටි වලින් කරන්න යන අලුත් වැඩක් ගැන. පරණ කෝච්චි පෙට්ටි බස් බෝට්ටු වලින් මුහුදු පතුලේ අලුත් වැඩක් කියලා ඒ අනුව මව්බිම මේ වාර්තාව අරගෙන එනවා. භාවිතයෙන් ඉවත් කරලා තියෙන දුම්රිය මැදිරි බස් රථ හා දීවර යාත්‍රා සාගර පතුලේ තැන්පත් කරලා කෘතිම මත්ස්‍ය අභිජනන මධ්‍යස්ථාන ඇති කරන්න රජය තීරණය කරලා තියෙනවා. මෙරට මුහුදු සීමාවේ මත්ස්‍ය අත්සයන් ප්‍රවර්ධනයට හඳුනාගත් ස්ථාන 172ක මේ මධ්‍යස්ථාන ඇති කරලා තියෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී තමයි මේ තීරණයට අවිල්ලා තියෙන්නේ. පහුගිය දවසක මේ සාකච්ඡාව තිබුණා. මත්ස්‍ය ආනයනයට වැය කරන විදේශ විනිමය පහත හෙලීමට පැතිකඩ කිහිපයක් ඔස්සේ සාකච්ඡා වෙලා තියෙනවා. විසිතුරු මසුන්, ඒ වගේම මෙරිදිය මත්ස්‍ය සහ ඉස්සන් ඇති කිරීම, දීවර වරායන් සංවර්ධනය, බහුදින දීවර ශේෂ්ත්‍ර වලට මත්ස්‍ය අපනයනය සම්බන්ධ ප්‍රශ්න වලට ජනාධිපතිවරයා මෙහිදී උපදෙස් දීලා තියෙනවා. ලෝක විශාල ඉල්ලුමක් ඇති ජලජ පෙළෑටි ආනයනය කර නිෂ්පාදනාගාර තුල වගා කරලා නැවත අපනයනයට පවතින බාධා ලිහිල් කරන්න ඉඩකඩ සොයා බලන ලෙසත් ජනාධිපතිතුමා ඒ අදාළ බලධාරීන්ට උපදෙස් දීලා තියෙනවා. හැබැයි කියලා නෑ මේ වනාන්තර තෙත් භූමි හැම ඩෝසර් කරලා ඉස්සන් වගා කරන්න කියලා. මේක වැරදි විදිහට අරගෙන එහෙම කරන්න යන්න එපා. සමහර අය අපේ අය එහෙමත් කරනවා. ඒ නිසා තමයි ඒ කාරණයක් පොඩ්ඩක් මතක් කරේ. හැබැයි නීතියත් ඒ වෙනුවෙන් ක්‍රියාත්මක වෙලා තියෙනවා. මේ වෙද්දි සතුටෙන් ඒ ගැන ඔබට මතක් කරන්න ඕනේ. අබ්‍රා. Right, Samira, and we will now be heading towards a short commercial break. We'll be right back with much more. ITN's Classic Weekends. Before heading out for the break, we were taking a look at the newspapers, and now we'll continue to take you through the rest of the newspapers. Samira? අබ්‍රා මේ LTT සංවිධානය සම්බන්ධයෙන් නැවත වතාවක් කතා බහක් ඇති වෙලා තියෙනවා. එරික් සෝල්ලහිම්ගේ ප්‍රකාශයත් එක්ක ඔහු කියනවා අද අරුණ පුවත්පත වාර්තා කරන්නේ රජීව් ඝාතනයට අනදුන්නේ ප්‍රභා බාලසිංහම් කියෝ බව සෝල්හයිම් කියයි කියලයි ඒ අනුව තොරතුරු කියන්නේ. LTT සංවිධානයේ හිටපු නායක වේලුපිල්ලේ ප්‍රභාකරන් ඉන්දියාවේ හිටපු අගමැතිවරයෙක් රජීව් ගාන්ධි 91 තමයි ඝාතනය කරන්නේ. ඔහු ඍජුවම මේ අනදුන්න කියලා නෝර්වේ හිටපු සාම නියෝජිතයෙකුවරයෙකු වන එරික් සෝල්හයිම් කියනවා ප්‍රභාකරන් ඍජුවම අනදුන්න කියලා. මේ ගැන බාලසිංහම් තමයි එයාට කිව්වේ කියලාත් ඔහු සඳහන් කරනවා. ට්වීට් පණිවිඩයක් නිකුත් කරමින් මේ සාම නියෝජිතයා සඳහන් කරනවා LTT හිටපු න්‍යායාචාර්ය ඇන්ටන් බාලසිංහම් තමාට පෞද්ගලික සාකච්ඡාවකදී මේ කාරණය කිව්වා කියලා. ඉතින් LTT සංවිධානය වෙනුවෙන් LTT කියන්නේ මිනිස්සු වෙනුවෙන් මේ සාමාන්‍ය මිනිස්සු වෙනුවෙන් ගොඩනැගුණු සංවිධානයක් කියලා තාමත් ලෝකෙ වටේ එක එක පණිවිඩ අරගෙන යන ඔය ඉන්න කට්ටිය මේ කතා සමහර විට දන්නේ නැතුව ඇති නේද? මේ ගැන අද සියලුම තොරතුරු වාර්තා කරනවා එරික් සෝල්ලහිම් කියන කතාව. මේ පණිවිඩේ සඳහන් කරනවා තවදුරටත් ඔහු ට්වීට් පණිවිඩේ යුද්ධයේ අවසන් අදියරේ ඉදිරි ආරක්ෂක වළල්ලෙන් දෙමළ වැසියන් ඉවත් නොකිරීම සම්බන්ධයෙන් එරික් සෝල්ලහිම් ප්‍රභාකරන්ට චෝදනා කරනවා. ප්‍රභාකරන් සම්මුතියකට නොපැමිණීම දෙමළ සිවිල් වැසියන් ඉවත් කිරීමේ යෝජනාව බාර නොගැනීම සම්බන්ධයෙන් ඔහුට චෝදනා කරලා තියෙනවා. ට්වීට් පණිවිඩයට අනුව දැන් ලෝකයේම මේ සම්බන්ධයෙන් යම් කතාබහක් ඇති කරගැනීමෙන් පවතින බව තමයි කියන්න තියෙන්නේ. ඉතින් එරික් සෝල්හයිම්ලා බාලසිංහම්ලා ප්‍රභාකරන්ලා අයියමලෝ වගේ ඉඳලා තියෙන්නේ මේ එකට ඉන්න ගමන්නේ මේවා කියලා තියෙන්නේ. ඔහු ඒ කාලේ ඒවා කිව්වේ නැහැ. හැබැයි අපේ රටේ ජනතාව ඒ කාලෙත් මේවා දැනගෙන හිටියා. ඒගොල්ලෝ කොහොමද සාම නියෝජිතයන් විදිහට මෙහි වැඩ කරේ කියන කාරණය. කෙසේ නමුත් දැන් තමයි ලෝකයේ හමුවේ මේ කරුණු අනාවරණය වෙමින් පවතින්නේ. අපි එතනින් එහාට යනවා සූදානම් ඔබට තොරතුරු කියන්න මේ
කොහොමද දැන් දෙමළ ජාතික සන්ධානයේ ඉදිරියේදී කටයුතු කරන්න සූදානම් වෙන්නේ? සම්බන්ධන් මහත්තයා ඇමරිකාවෙන් ආරක්ෂාව ඉල්ලලා තියෙනවා. අද ඒ ගැන දේශීය පුවත්පත වාර්තා කරනවා. රජය ක්‍රියාත්මක කිරීමට යන 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයෙන් දෙමළ ජනතාවට බරපතල අගතියක් සිදුවන බැවින් ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රමුඛ බලවත් රටවල් දෙමළ ජනතාවගේ ආරක්ෂාව සැලසිය යුතු බව දෙමළ ජාතික සන්ධානයේ නායක ආර් සම්බන්ධන් මහත්තයා ලංකාවේ ඇමරිකානු තානාපති ඇලෙනා බී ටැප්ලින් මහත්මියට දැනුම් දීලා තියෙනවා. ඉතින් මේ ගැන දැන්ට සාකච්ඡා මට්ටමේ තියෙන්නේ. ඉතින් එතනදිත් අපේ හිතවත් සහෝදර දෙමළ ජනතාවට එහෙම හානියක් වෙනවා කියලා කිසිම තැනක කියලා නැහැ. කෙසේ නමුත් දැම්මම ඔන්න මේගොල්ලෝ ලෑස්ති වෙලා ඉන්නවා යම් ආකාරයක රට වෙනත් පැත්තකට තල්ලු කරන්න. ඒ ගැන අද මේ ආකාරයෙන් වාර්තා කරනවා. මේ අතරේ 13 රකින්න ඉන්දියාවෙන් විශේෂ නියෝජිතයෙක් කියලාත් දේශීය පුවත්පත තොරතුරු කියනවා. පළාත් සභාව පිහිටුවීමට නීතිමය පදනම සැපයූ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 13 වෙනි සංශෝධනය සම්බන්ධයෙන් ශ්‍රී ලංකා රජයේ සමග ගනුදෙනු කිරීමට ඉන්දියාවේ විශේෂ නියෝජිතයෙක් පත් කිරීමේ සූදානමක් ඇතැයි නවදිල්ලියේ රාජතාන්ත්‍රික ආරංචි මාර්ග සඳහන් කරන බව මේ ආකාරයෙන් අද තොරතුරු අරගෙන එනවා. ඒ කෙසේ නමුත් 20 වන සංශෝධනය ලබන සතියේ කැබිනට් මණ්ඩලයට ගේන්න සූදානම් කියලත් දේශීය පුවත්පත කියනවා. ඒ වගේම අනිකුත් පත්තරත් මේ සම්බන්ධයෙන් දීර්ඝ තොරතුරු වාර්තා කරනවා. 20 කොහොමද මැති සභයට අරගෙන එන්නේ ඊට කලින් කැබිනට් එකට ගේනවා. ඉතින් ඒ පිළිබඳව තොරතුරු සියල්ලක්ම අපි ඔබට කියන්න සූදානම්. අද දිවයින ප්‍රධාන ප්‍රවෘත්තියෙන් මේ ගැන වාර්තා කරනවා. අයවැයට පෙර 20 වෙනි සංශෝධනය පාර්ලිමේන්තුවට කියලයි අද මේ සම්බන්ධයෙන් තොරතුරු කියන්නේ. අයවැයට පෙර 20 වෙනි සංශෝධනය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න ආණ්ඩුව තීරණය කරලා තියෙනවා. නොවැම්බර් මාසයේදී අයවැය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට නියමිත අතර ඒ අනුව ඔක්තෝබර් මාසයේ අවසන් වෙන්න කලින් 20 වෙනි සංශෝධනය සම්මත කර ගැනීමට නියමිත බව වාර්තා වෙනවා කියලයි දිවයින අද ප්‍රධාන ප්‍රවෘත්තියෙන් වාර්තා කරලා තියෙන්නේ. ඉතින් 20 වෙනි සංශෝධන තවමත් පැලැස්සර විසඳුම් අපේ මේ ව්‍යවස්ථාවට අරගෙන එනවද? එහෙම නැත්නම් අලුත්ම ව්‍යවස්ථාවක් ගේනවද කියන එක සම්බන්ධයෙන්ොත් රටේ කතාබහක් ඇති වෙලා තියෙනවා. ඒ පිළිබඳවත් යම් සාකච්ඡාවක් ඇති වෙමින් පවතින බව ඔබට කියන්නම ඕනේ. අබ්‍රා. Right, Samira. Now taking a look at the Sunday morning newspaper making headlines. It says Central Cultural Fund misappropriation, Akila to blame? Question mark. Allegations have been levelled against former Minister of Education Akila Viraj Karyavasam for misappropriation of funds of the Central Cultural Fund, one of the principal heritage management institutions in the country, the Sunday Morning learned. As alleged by one of the former directors attached to the CCF, who wished to remain anonymous, a total of rupees 500 million has been distributed among 1,000 temples around the country, of which the majority are from the Kurnagala district, without even following the proper procedures. Moving on to another headline in the Sunday morning newspaper, it says changes to 13A on the cards, entire constitution to be reviewed, 19A given priority. Changes to the 13th amendment to the new constitution by the incumbent government are on the table, the Sunday morning learned. Cabinet spokesman and Minister of Mass Media Kehelia Rambukwala said the entire constitution would be reviewed and changes made, including to the 19th amendment. It is our government's policy to bring in a new constitution, and we will be looking at aspects of it, including the 19th amendment, Rambukwala said. However, he said that a priority would be given to the 19th amendment. Meanwhile, the Indian High Commission reiterated its position on the 13th amendment and its implementation. Also making headlines, it says Constitution delays MMDA reforms. The government has made constitutional changes their top legislative priority, meaning that other legislation such as the Muslim Marriage and Divorce Act would only be looked at later, the Sunday morning learned. The constitutional reforms are a mighty task, and we are prioritizing that at the moment. We will look at other laws such as the MMDA thereafter, Minister of Justice Secretary told the Sunday morning. Reforms to the MMDA have been pending since the previous Yapalana government. Right now, we are concentrating solely on the constitutional reforms that are to be brought about, he added. Finally, making headlines in this newspaper, it says tile import restrictions, no relaxation, says Minister. State Minister of Rural Housing and Construction and Building Material Industries said that no decision has been taken to relax the import restriction placed on tiles and ceramic ware, as local manufacturers already have sufficient stocks.
Quote, the President is only going to consider the requests made for building materials that are in short supply in the country at the moment and will give directives to import such material. At present, we have sufficient tile and ceramic products to supply the country's requirement. We will first give priority to the stocks that are made available by the local manufacturers, unquote, Herat told the Sunday morning. Meanwhile, local tile manufacturing companies urged the government to not give to the requests of the tile importers to relax import restrictions given the present economic climate. Back to you, Samira. ඔබ විවිධ සැලසුම් ක්‍රියාත්මකයි විවිධ අලුත් දේවල් එනවා ලංකාවෙන් බිහි වෙනවා අපේ රටින්. ඉතින් ඒක සතුටට කාරණයක්. අලුත් දේවල් ක්‍රියාත්මක කරන්න කියලා ජනාධිපතිතුමා මතක් කරලා තියෙනවා සියලුම රාජ්‍ය අමාත්‍යාංශවල ලේකම්වරුන්ට. ඒ ගැන සාකච්ඡාවක් පහුගිය දවසක තිබුණා. මේ අතරේ අද වාර්තා කරනවා දිවයින පත්තරේ රාජ්‍ය අමාත්‍යවරුන්ගේ වැඩ ජනපති මාසයකට වරක් විමසයි කියලා. රාජ්‍ය අමාත්‍යවරුන්ට අයත් අමාත්‍යාංශවල ප්‍රගතිය මාසයකට වරක් විමර්ශනය කරන්න ජනාධිපතිතුමා තීරණය කරලා තියෙනවා. මේ අමාත්‍යාංශය සඳහා වසර 3ක ඉලක්කයක් ලබා දීලා තියෙනවා. මේ ඉලක්ක සම්පූර්ණ කරන ආකාරය මේ විමර්ශනවලදී අවධානය යොමු කරනවා කියලයි අද මේ ආකාරයෙන් දිවයින පත්තරේ කියලා තියෙන්නේ. ඒ අනුව සැලසුමකට වැඩ කරන්න ඕනේ. එහෙම නැත්නම් ඉතින් වැඩ වරදී කියන එක අපි මතක් කරන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ දන්නවා. මේ අතරේ දේශීය පත්තරේ කියනවා മന്ത്രിලා මේ පාර 223 දෙනාම වාර්තා පොත් අතරට යනවා. අද දේශීය පත්තරේ කියනවා മന്ത്രി 223ම වාර්තා තබයි කියලා. මොකද්ද මේ වාර්තාව කියලා ඔබ බලන්න. විවිධ දේශපාලන පක්ෂ 22ක් නියෝජනය කරමින් දැනට මැති සභාවට තේරීපත් වෙලා ඉන්න മന്ത്രിවරුන් 223 දෙනා ස්වකීය වත්කම් බැරකම් ප්‍රකාශ මැතිවරණ කොමිසම වෙත ලබා දීලා තියෙනවා. මේක වාර්තාවක්. කලින් එහෙම දෙයක් වෙලා නැහැ. ඒ නිසා තමයි මේක වාර්තාවක් බවට පත් වෙන්නේ කියලා අද මේ ආකාරයෙන් තොරතුරු විස්තර තියෙනවා. මේ අතරේ පොපි මල් දිනය වෙනුවෙන් ප්‍රථම පොපි මල් ජනාධිපතිතුමන්ට පිරිනැමුවා. අද ඒ ඡායාරූපය සිළුමිණ පුවත්පත අරගෙන එනවා. ලෝක යුද්ධයේදී මියගිය සෙබළුන් සිහි කරමින් 1944 සිට ශ්‍රී ලංකා සේවා මුක්ත බටර් සංගමය විසින් වාර්ෂිකව සංවිධානය කරන පොපි මල් දිනයේ පළමු පොපි මල ජනාධිපතිතුමන් වෙත පැලඳවීම ඉකුත් 28 වෙනිදා සිකුරාදා ජනාධිපති කාර්යාලයේදී සිද්ධ වුණා. ඒ ඡායාරූපය තමයි මේ ආකාරයෙන් අද අරගෙන එන්නේ. අරුණ පත්තරයට අපි යනවා. වාහන මිල වැඩි වෙලා තියෙනවා. වාහනයක් ගන්න හිතාගෙන හිටපු අය සමහර විට අලුත් වාහනයක් ගන්න හිතාගෙන හිටපු අය පරණ වාහනයකට යන්න සිද්ධ වෙලා තියෙනවා. පරණ වාහනයක් ගන්න හිතාගෙන සේල් එකකට යන අයටත් වැඩි ගාණක් සමහර විට දෙන්න සිද්ධ වෙලා තියෙනවා. දන්නවනේ ඔය සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක හදන්නේ සේල් වල කට්ටිය වෙන කවුරුවත් නෙමෙයි. ඒගොල්ලෝ තමයි අරක මෙහෙමයි මේක මෙහෙමයි කියලා ගානට වාහනේ එක්ක උස්සලා එහෙම නැත්නම් අඩු කරලා දෙන්නේ. කෙසේ නමුත් අරුණ පත්තරේ කියනවා වාහන මිල ලක්ෂ 30ක් උස්සලා කියලා. වසර දෙකකට වරක් තරම් ප්‍රමාණ වසර දෙකකට තරම් ප්‍රමාණ වාහන රට තුල තියෙද්දි අනයනය කරලා තියෙද්දි ජනාධිපති ලේකම්තුමා පී.බී. ජයසුන්දර මහත්තයා මේ ගැන පවසනවා. මේ පැවසීමත් එක්ක ව්‍යාපාරිකයන් සෑම වාහනයක්ම ලක්ෂ 5 සිට ලක්ෂ 30 දක්වා වැඩි කරලා තියෙනවා කියලා වාර්තා වෙනවා. ආනයනය තහනම් කර ඇති නිසා දැනට වාහන තොග ඇති ව්‍යාපාරිකයන්ට එම වාහන සංගවා මිල ගණන් කෘතිමව ඉහළ දමලා තියෙනවා කියලයි මේ විදිහට විස්තර කියන්නේ. අර සාමාන්‍ය කිරිපිටි පැකට් එකේ මිල ඉහළ ගියා වගේම තමයි අපේ රටේ එහෙමනේ කළු කඩවල අය නේද කිරිපිටි ගණන් ගියොත් ඒවා හංගලා අලුත් ලේබල් එකක් ගහලා පහවදාට වැඩි මිලට විකුණනවා. ඉතින් ඒ තත්ත්වය තමයි වාහන වලටත් උදා වෙලා තියෙන්නේ. හැබැයි වාහන වල ගාණ ටිකක් වැඩිපුර ගිහිල්ලා තියෙනවා. වැඩි මිලකට ගිහිල්ලා තියෙනවා. මේ ගැන සොයා බැලිය යුතුයි. එහෙම නැත්නම් අහිංසක මිනිස්සු නේද වාහනයක් ගන්න බලාපොරොත්තුෙන් හිටියා නම් ඒ සිහිනය බොඳ වෙලා යනවා. ඒ නිසා මේ ගැන අදාළ බලධාරීන්ගේ ඇස යොමු වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අබ්‍රා. Right, Samira, and we will now be heading towards a short commercial break. We'll be right back with much more. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. The time is 6:43 a.m. and we will now continue to take you through the rest of the newspapers. Now, taking a look at the Ceylon Today newspaper making headlines, it says it's regarding a story that we took a look at slightly as well. It says 20A in Parliament, 3rd of September. A senior government politician said the Sri Lanka Podujana Peramuna will table the 20th Amendment to the Constitution aimed at repealing the 19th Amendment on the 3rd of September, and also asserted that a group of MPs from the opposition
opposition were also willing to support the ruling alliance's decision. He observed that the proposed 20th Amendment to the Constitution will also entail a clause to effect of granting powers back to the President to effect appointments and changes to top-ranking government posts. Also making headlines, it says attending Parliament, Prisons Department ordered to facilitate Jayasekara. Speaker Mahinda Abewardena on the 28th of August ordered the Prisons Department to facilitate Ratnapura District MP-elect Premalal Jayasekara to attend Parliament. The department had earlier been ordered to allow Jayasekara to attend Parliament. However, Jayasekara, who is currently on death row, had not been brought to Parliament. Sri Lanka Podujana Peramana Colombo District MP Premananth C. Dolawata raising a point of order brought to the attention of the Speaker that preventing Jayasekara from attending Parliament amounted to depriving the people of Jayasekara's electorate their representation in Parliament. Jayasekara had polled over 140,000 preferential votes at the last general election. Also making headlines, it says staffer miscalculates meal prices, Speaker to present food cost to Parliament. Following that, it says, with mounting debates on parliamentarians enjoying extravagance at public expense, Speaker Mahinda Abewardena told Parliament on the 28th of August, which is Friday, that he would present a detailed bill to the House on the cost of food in Parliament in the near future. He said the cost of a meal for an MP was around rupees 296. Speaker Abewardena said a Parliament staffer overrated the cost by calculating the entire food cost and then dividing it by 225, which was, however, how the officer arrived at the rupees 3,000 figure. He made these observations in response to MP's displeasure over a statement by a staffer that rupees 3,000 was spent on a meal per MP. Back to you, Samira. පාර්ලිමේන්තුවේ කෑම එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ආවා කීයක් යනවද කොපමණ මුදලක් වැය වෙනවද කියලා. ඉතින් දැන් හරියටම ගණන් බලලා තිනවා 296ක් විතර කෑම වේල් එකට යනවා කියලා. රුපියල් 296ක් ඔය മന്ത്രി කෙනෙකුට පුළුවන් ඇමති කෙනෙකුට ඔය කෑම ගැන කතා කරන අයට පුළුවන් ඕනනම් 296ට රුපියල් 300කට නැත්නම් 150කට 200ට එළිය තියෙන කෑම එකක් කොහොමද කියලා පොඩ්ඩක් යන ගමන් කාලා බලන්න. කාලා නැතුව ඇති සමහර විට කාලෙකින් පොඩ්ඩක් කාලා බලන්න. ඉතින් ඒ වගේම මාළු කෑල්ල සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ආව නේද? මාළු පරණයි කියලාත් එක්කෙනෙක් පාර්ලිමේන්තුවේදී කිව්වා. මාළු පරණ ප්‍රශ්නයට වඩා වෙන ප්‍රශ්නයක් ඒ පක්ෂය ඇතුළේ තියෙනවා. ඒ ගැන වාර්තා කරනවා අරුණ පුවත්පත සහ තවත් පත්තරවල තියෙනවා. සමගි ජන බලවේගයේ පක්ෂ අතර අර්බුදයක් කොටසක් ආණ්ඩුවට තවත් කොටසක් එජාපයට කියලා අද පත්තරේ මේ විස්තරය දාලා තියෙනවා. ජාතික සමගි ජන බලවේගයේ පක්ෂ අතර ඇති වෙලා තියෙන අර්බුදයේ හේතුවෙන් එම සංධානය තුළ නායකත්වයේ අර්බුදයක් නිර්මාණය වෙලා තියෙනවලු. ජාතික සමගි ජන බලවේගයේ පක්ෂයක් නොවන බවත් එය පක්ෂ ගණනාවකගේ සැදුම්ලත් සංධානයක් බවත් එහි සුළු පක්ෂ විසින් සජිත් ප්‍රේමදාස මහත්තයාට පෙන්වා දීලා තියෙනවා. ඉතින් කොටසක් ආණ්ඩුවට තව කොටසක් එජාපයට කියලායි විස්තර වාර්තා කරන්නේ. මේ කතාවම අද දිවයිනත් කියනවා විපක්ෂයේ 4 දෙනෙක් ආණ්ඩුවට එන්න සාකච්ඡා කරති කියලායි දිවයින වාර්තා කරන්නේ. පාර්ලිමේන්තුවේ සුළු පක්ෂ නියෝජනය කරන විපක්ෂයේ മന്ത്രിවරු 4 දෙනෙක් ආණ්ඩුවට සහයෝගය දෙන්න එනවා කියලා කියනවා. ආණ්ඩුවට සහයෝගය දෙන්න ආවත් ඒගොල්ලන්ට මොනවද ඉතින් දෙන තනතුරු නේද? ඇමතිකම් මොනවද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒවා සාකච්ඡා කරගෙන සමහර විට එනවා ඇති අපි ඇවිල්ලා ඉතින් ඔය ඉන්න නේද කියලා සමහර විට කතා කරගෙන ඇති. කෙසේ නමුත් යම් සාකච්ඡාවක් තියෙනවා එන්න එහාට මෙහාට යන්න පනින්න අර පුරුදු දෙයට කට්ටියක් ලෑස්ති වෙලා ඉන්නවා කියලයි විස්තර අද පත්තරවල තියෙන්නේ. අරුණ පත්තරේ ප්‍රධාන ප්‍රවෘත්තියේ එජාපයේ ඉරනම 4 වෙනිදා තීරණය වෙනවලු. රනිල් කියන තරුණ නායකයා රුවන්ද කියලා ප්‍රශ්නාර්ථයක් එක්ක කියනවා. නායකත්ව සටනට රවි රුවන් දයා වජිර 4 දෙනෙක් ඉන්නවා. ඉතින් 4 දෙනාගෙන් රුවන් මහත්තයා මේ රුවන් විජේවර්ධන මහත්තයා කියලා තිබ්බේ නෑ මේ නායකත්ව සටනට එනවා කියලා. නමුත් ඊයේ අනුරාධපුරයේ තිබුණු රැස්වීමකදී කියනවා. පත්තරවල දේ ගැන නැහැ. අද ඉරිදා පත්තරේ හින්දා හෙට විතර පත්තරේ තියේවි. අනුරාධපුරයේදී කියනවා ඔහු අනිවාර්යෙන් මේ නායකත්ව සටනට එනවා තරම් කරනවා කියලා. ඒ ගැනත් ඔබට මතක් කරන්න ඕනි. මව්බිමට ගියාම අද මව්බිමේ ප්‍රධාන ප්‍රවෘත්තිය සිතුවම් එක්ක අද වාර්තා කරලා තියෙනවා ලොකු අකුරින්. මෙන්න මෙහෙමයි කියන්නේ කට්ටියම වටේ යවන්න රනිල් අලුත් රංගනයක කියලා කියනවා. කට්ටියම වටේ යවන්න රනිල් අලුත් රංගනයක නායකත්වයට බැල්ම හෙළන පුද්ගලයන් උසිගන්වා එකිනෙකා අවුලවානමින් වටේ යවා තවදුරටත් නායකත්වයේ රැඳී සිටීමේ සුපුරුදු ක්‍රමවේදයේ ජාප නායක රනිල් වික්‍රමසිංහ විසින් තවදුරටත් ක්‍රියාත්මක කරමින් ඉන්නවා කියලා පක්ෂයේ ජ්‍යෙෂ්ඨ පිරිසක්
මව්බිම් පත්තරයට සඳහන් කරනවා අදේ ගැන මේ ආකාරයෙන් අර සිතුවම් ටිකත් එක්ක වටේ යවන කට්ටිය නිකන් සංගීත පුඩු තරංගයක් වගේ මූණු ටිකත් එක්ක අද සිතුවම් එක්ක වාර්තා කරනවා මව්බිම් පත්තරේ. මේ අතරේ මේ ප්‍රශ්නයක් තිබුණා හිටපු කතානායකතුමාට කරු ජයසූරිය මහත්තයාට නායකත්වය දීම සම්බන්ධයෙන් මුලින්ම කරු මහත්තයා නායකත්වය ගන්න ලෑස්ති කියලා. දෙවෙනි දවසේ කියනවා රනිල් මහත්තයා කරන්න දෙයක් නැහැ එයා කෘත්‍යාධිකාරිය නැහැ කියලා. ආපහු කරු මහත්තයා කිව්වා ඒක විහිළුවක් මං කෘත්‍යාධිකාරිය නැහැ කියන එක. ඉතින් හරියටම කෘත්‍යාධිකාරී ඉන්නවද පක්ෂ සමාජිකත්වයේ තියෙනවද කියන එක එක්සත් ජාතික පාක්ෂිකයන් ප්‍රශ්නයක්. ඔබට පෙන්වන්න රිසිට් එක මෙන්න අද මව්බිම් පත්තරේ තියෙනවා කරු වකිලට යවපු රිසිට් එක මෙන්න කියලා අද වාර්තා කරනවා. ඒ රිසිට් පතේ කොපියක් එක්ක ඒ අනුව පක්ෂ සමාජිකත්වයේ කරු මහත්තයාට තියෙනවානේ කියන එක ඔබට පැහැදිලිවම මේ තුලින් පේනවා. ඉතින් ඒ අනුව මෙතනින් එහාට ඒගොල්ලෝ ගන්න පක්ෂය සම්බන්ධයෙන් තීන්දුව తీරන මොන වගේද කියලා ඉරනම 4 වෙනිදා තීරණය වෙනවා කියලා කියනවා. 4 වෙනිදා වෙනකන් ඉවසාගෙන ඉන්න සිද්ධ වෙනවා පාක්ෂිකයන්ට එක්සත් ජාතික පක්ෂයට ආදරය කරන අයට. ඒ ගැන අද පත්තරවල මේ ආකාරයෙන් වාර්තා කරන නිසා මේ අතරේ තව ප්‍රශ්නයක් තියෙනවා. සජිත්ගේ පක්ෂ රැස්වීම පාටලි මග අරිනවලු. අද ඒ ගැන දිවයින වාර්තා කරන්නේ විපක්ෂයේ ප්‍රධාන සංවිධායක තනතුරු සම්බන්ධයෙන් ඇති වූ මතවාදයේ හේතුවෙන් සමගි ජන බලවේගයේ පක්ෂ නායකයෙක් වන පාටලි චම්පික රණවක මහත්තයා අනේ පව් ඉතින් එතුමාට ඒ වගේ එකක්වත් නේද දෙන්න තිබුණා විපක්ෂයේ ප්‍රධාන සංවිධායක තනතුර. ඉතින් මේ සම්බන්ධයෙන් මතවාදයක් ඇති වෙලා ඒ නිසා පක්ෂ රැස්වීම මග අරිනවා කියලා පාටලි චම්පික රණවක මහත්තයා අද ඒ ගැන මේ විදිහට දිවයින පුවත්පත වාර්තා කරනවා. මේ ප්‍රශ්න ඔක්කොම විසඳගෙන විපක්ෂයක් විදිහට ශක්තිමත් විපක්ෂයක් විදිහට රටේ ජනතාවගේ සැබෑ ප්‍රශ්න කතා කරන්න අර හැමදාම මේ දකින පුරුදු විපක්ෂයේ විදිහට නෙමෙයි නේද? හැම දෙයකටම විරුද්ධයි නැතුව විරුද්ධ දෙයට විරුද්ධ වෙන්න කෙලින් ඉඳගෙන රටේ ජනතාවගේ දැවෙන ප්‍රශ්න කතා කරන්න ශක්තිමත් විපක්ෂයක් විදිහට එකතු වෙනවා නම් වටිනවා කියන එක අපි කියන්න ඕනේ. මේ අතරේ අද වාර්තා කරනවා දේශීය පුවත්පත පන්සල් පල්ලි කෝවිල් වලට මැති ඇමති සල්ලි එපා අවමල්පේ සෝබිත අපේ හාමුදුරුවෝ කියනවා. නව ව්‍යවස්ථා මගින් ආගමික බහරකාර මණ්ඩලයක් සකසා සියලු ආගම් වලට අයත් විහාරස්ථාන දේවස්ථාන පල්ලි සහ කෝවිල් සඳහා රජයේ විසින් එක හා සමානව මුදල් සම්පාදනයේ ප්‍රතිපාදන වෙන්කිරීමේ වැඩපිළිවෙලක් සකස් කරන්න ඕනි කියලා ඕමල්පේ හාමුදුරුවෝ කියනවා. පන්සල් පල්ලි කෝවිල් වලට මැති ඇමති සල්ලි එපා කියලායි උන්වහන්සේ සඳහන් කරන්නේ. එහෙම වුණොතින් මේ ස්ථාන ආගමික ස්ථාන දේශපාලනීකරණය වෙනවා. එහෙම චෝදනා ගණනාවක් පහුගිය කාලේ සිද්ධ වුණා. කෙසේ නමුත් ඡන්දේ කාලෙට පන්සල් වලට යන එක කෝවිල් වලට පූජා වලට යන එක මැතිවරණ කොමිසමේ සභාපතිතුමා කෙසේ හෝ නවතාගෙන සිටියා. කෙසේ නමුත් ඕමල්පි හාමුදුරුවෝත් කියනවා ඉදිරියේදී මේ තත්ත්වය තියෙනවා නම් වඩාත් වටිනවා කියලා. මේ අතරේ දේශීය අද ප්‍රධාන ප්‍රවෘත්තිය පළාත් සභාව සම්බන්ධයෙන් පළාත් සභා ඡන්දය මනාප ක්‍රමයටද කියන ප්‍රශ්නාර්ථයත් එක්කයි වාර්තා කරන්නේ. පළාත් සභා මැතිවරණයේ පැරණි සමානුපාතික ඡන්ද ක්‍රමයේ යටතේම පැවැත්වීම සඳහා ළඟදීම පළාත් සභා මැතිවරණ පනතට සංශෝධනයක් සිදු කරනු ඇතැයි ඉහළ පෙළේ දේශපාලන ආරංචි මාර්ග කියනවා. පසුගිය රජයේ සමයේ පළාත් සභා ඡන්ද කොට්ටාස ක්‍රමයට පැවැත්වීම සඳහා නීති සම්මත කෙරුණා. ඉතින් ඉදිරියේදී ඡන්දේ මොන ආකාරයෙන්ද තියන්නේ කියන එක සම්බන්ධයෙන් සංශෝධන ගේන්න සූදානම් බව අද වාර්තා කරනවා. මේ අතර එක්සත් ජාතික පක්ෂය පළාත් සභාවට ලෑස්ති වෙනවා. නම් තියෙනවා නම් ඒවා ඉල්ලලා තියෙනවා. අද ඒ ගැන පුවත්පත්වල තියෙනවා. හැබැයි පළාත් සභා සම්බන්ධයෙන් යම් සාකච්ඡාවකුත් තියෙනවා. පළාත් සභා තියෙනවද නැද්ද කියන එක සම්බන්ධයෙන් කෙසේ නමුත් රටේ ජනතාව නේද එදා ඉඳලා කතා කරේ පළාත් සභාව ගැන කතා කරද්දී සුදු අලියෙක් කියලා. හැබැයි මේවෙන් හොඳ දේවලුත් තියෙනවා වෙන ඔය අධ්‍යාපනයේ සම්බන්ධයෙන් පළාත් අධ්‍යාපන ක්‍රමයේ යම් සාධනීය තත්වයන් තියෙනවා. ඒ වගේම සෞඛ්‍ය ක්‍රමයේ ගත්තහමත් එහෙමයි. කෙසේ නමුත් වැඩියෙන් වෙන්නේ හානියක්ද රටේ මුදල් නාස්තියක්ද එහෙම නැත්නම් හොදක්ද කියන එක ගණන් බලනවා නම් වඩාත් වටිනවා. මේ අතරේ පළාත් සභා ඉල්ලන අයට සමගි ජන බලෙන් ඇරයුම් කියලා මව්බිම් පත්තරෙත් විස්තර අද අරගෙන එනවා. පළාත් සභා සම්බන්ධයෙන් ඒගොල්ලන්ගේ සූදානම ඉදිරි පළාත් සභා මැතිවරණයට තරඟ කිරීමට බලාපොරොත්තු වන පුද්ගලයන්ට ඊට සැලසුම් සකස් කිරීමට අවස්ථාව සලසන බව සමගි ජන බලවේගයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී රජිත් මඩ්දුම් බණ්ඩාර මහත්තයා කියනවා. ඒ ගැන අද මව්බිම් පත්තරේ තමයි වාර්තා කරලා තියෙන්නේ. අබ්‍රා Right, Samira. Now taking a look at the Ceylon Today newspaper, it's regarding the island-wide blackout, which made a lot of people stock up on candles and also reconsider getting a generator. It says island-wide blackout disciplinary probe against superintendent begins. The Ministry of Power has commenced disciplinary inquiries against the electrical superintendent, who is alleged to have made the error
and precipitated the 17th of August island-wide power breakdown. Finally, making headlines in the Ceylon Today newspaper, it says White Van media briefing, Rajitha Rumi indicted. Colombo High Court Judge Gihan Kulatunga on the 28th of August served indictments on Samagi Jana Balavegya parliamentarian Dr. Rajitha Senaratne and former chairman of the State Pharmaceutical Corporation Mohammed Rumi over the controversial media briefing pertaining to alleged White Van abductions held in the lead-up to last year's presidential poll. And that's all from the English newspapers. Back to you, Samira. අපි එහෙනම් කාටුන් බලමු අප්‍රා. සියලු තොරතුරු විස්තර ඔබට කිව්වා. සතියන්තේ පත්තරවල තියෙන ඉරිදා දවසේ කාටුන් ටිකක් ඔබට පෙන්වන්න හදන්නේ, ඔක්කොම පෙන්වන්න වෙලා නැහැ. සිළුමිණ පත්තරයට යනවා. ජනාධිපතිතුමා පහුගිය දවසේ කිව්ව කතාවත් එක්ක දේශපාලඥයන්, රාජ්‍ය නිලධාරීන් සම්බන්ධයෙන් ජනතාවගේ තියෙන විශ්වාසය සම්බන්ධයෙන් එතුමා කිව්වා ජනතාවට කිසිම විශ්වාසයක් නැහැ, අවිශ්වාසයක් තියෙන රාජ්‍ය යාන්ත්‍රණය පිළිබඳව කියලා. ඉතින් ඒ ගැන තමයි අද මේ කාටුන් එක ඇඳලා තියෙන්නේ. සිළුමිණ පත්තරයේ තියෙන්නේ රාජ්‍ය යාන්ත්‍රණය කියන වාහනේ තියෙන ටිකක් පරණ වාහනයක්. මේ මොඩල් දැන් පාරේ යන්නෙත් නැහැ. හැබැයි ඉතින් පිටිපස්සෙන් ඔබට පේන්න තියෙනවා කටු මේ ගොඩක් තියෙන්නේ, කටු අකුලක් තියෙන්නේ, කටු රෝදයක් තියෙන්නේ. මේ මෙතනින් කොහොමද මේක ගලවගන්නේ කියන කාරණේ මේ වාහනේ රටේ ජනතාව නියෝජනය කරන්නේ. රාජ්‍ය යාන්ත්‍රණය ජනාධිපතිතුමා වගේ කෙනෙක් කියනවා මේක ස්ටාර්ට් කරගත්තොත් ගොඩම තමයි කියලා එතුමම කියා ගන්නවා ස්ටාර්ට් කරන්න හදන්නේ. එහෙම පුළුවන් වෙන්න කියලා තමයි රටේ ජනතාවගේ ප්‍රාර්ථනය. මේ දවස්වල තියෙන මේ විවස්සා සංශෝධනත් එක්ක ඊළඟ කාටුන් එකට අපිට යන්න පුළුවන්. දේශීය පත්‍රයේ තියෙන්නේ අගමැතිතුමා දුන්නෙන් විදින්නයි හදන්නේ. අගමැතිතුමා වගේ කෙනෙක් මෙන්න මේ විදිහට ඉන්නවා. ඉතින් සාමාන්‍ය වැසියෙක්ගේ ඔළුව උඩ තියෙනවා 20 කියන ඇපල් ගෙඩිය 20ට විදින්නයි හදන්නේ. මේ දවස්වල තියෙන සාකච්ඡාව. හැබැයි වෙනත් පසකින් 13 16 මේ ඇපල් ගෙඩි දෙකක් තියෙනවා. පේන විදියට නම් ගෞරවනීය මහා සංඝරත්නයේ ඉල්ලීමක් වගේ මේ ඉල්ලීම 13 16 මේ සංශෝධන සම්බන්ධයෙන් මේවටත් කොහොමද විදින්නේ, විද ගන්න පුළුවන් වෙයිද වගේ දෙයක් තමයි තියෙන්නේ. හැබැයි මේ පැත්ත බලන්නේවත් නැහැ. 20ට විදින හැඩක් තමයි අද මේ කාටුනය ඇඳලා තියෙන්නේ දේශීය පත්තරේ. අපි යනවා ඊළඟ කාටුන් එක. හිඩස අසංග ඉන්දුනිල්ගේ දේශීය පත්තරේ තියෙන්නේ එක්සත් ජාතික පක්ෂ අර්බුදය සම්බන්ධයෙන් අද වාර්තා කරන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා වගේ කෙනෙක් පුටුවක වාඩි වෙලා ඉන්නවා. එතුමාට මෙහෙම ආරක්ෂකෙක් නම් හිටියේ නෑ. වෙනත් ස්වරූපයේ ආරක්ෂකයෝ හිටියේ. ඉතින් අලුතෙන් ඇවිල්ලා තියෙනවා ඔන්න ආරක්ෂකෙක්. මේ ආරක්ෂකයාත් එක්ක රනිල් වික්‍රමසිංහ මහත්තයා වගේ කෙනා පුටුවේ වාඩි වෙලා ඉන්නකොට එහා පැත්තෙන් අර බිත්තියෙන් එබිලා බලන්නේ තරු විසික් වෙලා කරු ජයසූරිය මහත්තයා වගේ කෙනෙක්. හැබැයි ඉතින් අර ළඟ ඉන්න දැන් ආරක්ෂකයා ගොරවනවා කන්න පණිද්ද දන්නේ නැහැ තව ටිකකින්. ඒ ගැන තමයි මේ දේශීය පත්තරේ කාටුනේ ඇඳලා තියෙන්නේ. සිම්පල් මෑන් අපි බලනවා සිළුමිනේ තියෙන්නේ කාටුන් එක. ඒත් එක්සත් ජාතික පක්ෂය සම්බන්ධයෙන් මෙන්න මෙහෙමයි තියෙන්නේ. අලිය හොයනවා මේ විදිහට ඇවිල්ලා සාමාන්‍ය වැසියෙක් අහනවා තවමත් එක්කෙනෙක් හම්බුන්නේ නැද්ද? මේ නායකත්වයට වෙන්නේ නැති තවමත් එක්කෙනෙක් හම්බුන්නේ නැද්ද? හැමතැනම හොයනවා. කුඩා තැම්පවා මේකෙන් පේනවා. හැබැයි තාමත් එක්කෙනෙක් හොයාගන්න බැරි වෙලා තියෙන හැඩක් තමයි තියෙන්නේ. හසන්ත විජේනායකගේ හුරේර කාටුන් එක තියෙන්නේ අරුණ පත්තරේ. අපි යනවා කාටුන් එක බලන්න. දේශපාලඥයෙක් ඉන්නවා, හුරේර ඉන්නවා. ඇවිල්ලා කියනවා ඔන්න පාසල් ළමයින්ට කැඳ වීදුරුවක් දෙන්න යනවලු. බනිස් මාමා වගේ කැඳ මාමා කෙනෙක් බිහි වෙන්නද යන්නේ සර් කියලා අහනවා. බනිස් මාමා වගේ නේද? කැඳ මාමා කෙනෙකුත් බිහි වෙන්නද යන්න සර් කියලා අහලා තිනවා සාමාන්‍ය වැසියා. අද හුරේරා කාටුන් එක. දේශීය පත්තරේ සොරිස අපි බල්ලා වැඩේ ඉවර කරනවා. අසංක ඉදුනුල්ගේ කාටුන් එක. ආණ්ඩුව වැඩ කරන හැටි සජිත් විමසිල්ලෙන් බලා ඉන්නවලු. රෑට ජනේලෙන්ද කියලා අහලා තියෙනවා. එතුමාගේ අර මැතිවරණ කාලේ ජනප්‍රිය කතාව රෑට ජනේලෙන් ඇවිල්ලා බලනවා කියලා කිව්වා. රෑට ජනේලෙන්ද කියලා ඔන්න සොරිස කාටුන් එක ඇඳලා තියෙනවා. අපි අදට පත්තර වැඩ ටික ඉවර කරන්න හදන්නේ. වීකෙන්ඩ් සන්ෂයින් ඉවර වෙන්නේ නැහැ. ඔබට වැදගත් බොහෝ දේ තවත් ගේන්න සූදානම් අබ්‍රා. Right, Samira, and those were all from the newspapers and the cartoons. We will now be heading towards a short commercial break, but we will be right back with a very informative discussion with our guest speaker. හරි අපි සූදානම් මෙතනින් එහාට වීකෙන්ඩ් සන්ෂයින් සාකච්ඡාවක් බවට පත් කරන්න.
වඩාත් වැදගත් සුවිශේෂී කාරණා කිහිපයක් ඔබට කියන්නයි අපි ලෑස්ති වෙන්නේ. විශේෂයෙන්ම ඔබ දන්නවා අතේ හම්බ කරගත්ත දේ හිතේ කිසිම ලෝභකමක් නැතුව හිතේ කිසිම කහටක් නැතුව පරිත්‍යාග කරන පිරිසක් තමයි සිංහයන් කියලා කියන්නේ. ලෝකයේ තුල සහ ලංකාව තුල ඔවුන් අභිමානවත් පිරිසක් බවට පත් වෙලා තියෙනවා. මේ නිසාම අපි දන්නවා හම්බ කරගන්න තියෙන අමාරුව දුෂ්කරතා ගණනාවක් තියෙනවා. ඉතින් ව්‍යාපාරිකයන් විදිහට වෘත්තිකයන් විදිහට සිංහ සමාජයට සිංහයන් විදිහට දායකත්වය ලබා දෙනවා. ඒ උත්තමාචාරය අපි ඔවුන්ට දක්වන ගමන් විශේෂයෙන්ම කියන්න ඕනේ Lions of the Year සම්මානවල පහුගිය දවසක පැවැත්වුණා. අපි ඒ ගැනත් එක්ක ඒ සම්මානවලේ Lions of the Year විදිහට මේ වසරේ තේරීපත් වන පුද්ගලයා අද මේ සාකච්ඡාවට කැඳවා ගත්තා. ඉතාමත් ගෞරවයෙන් අපි ඔබතුමා පිළිගන්නවා. පන්තක දාබරේ මහත්තයා 306 C1 දිස්ත්‍රික්කයේ ගැට් ලීඩර් විදිහට තමයි අපි ඔබතුමා හඳුනාගන්නේ. ආයි බලමු. හරි. අපි මේ අතනින්ම පටන් ගමු. කවුද මේ ගැට් ලීඩර් කියලා කියන්නේ? ඇත්තෙන්ම ගැට් ලීඩර් කියන්නේ මේ සිංහ ජාත්‍යන්තරයේ විසින් හඳුනාගෙන තියෙන මේ සිංහ සංවිධානය තුළ නායකත්වය, ඒ වගේම සමාජිකත්වය, ඒ වගේම සේවා කියන තුනම වර්ධනය කරන්න ඕනේ. ඒ කියන්නේ අපේ සමාජිකයන්ගේ නායකත්වය වර්ධනය කරන්න ඕනේ. ඒ වගේම නව සමාජිකයන් අපි ඇති කරගන්න ඕනේ. ඒ අතරම අපි මේ අපිතරම් භාග්‍යවන්ත නොවූ පිරිසට සේවාව සපයන්න ඕනේ. මෙන්න මේ කාරණා තුනම ක්‍රියාත්මක කරන්න තමයි අපේ නව වර්තමාන සිංහාධිපති චේතිය පරණතන්ත්‍ර සිංහාධිපතිතුමා 301 දිස්ත්‍රික්කේ මාව පත් කරලා තිබෙන්නේ. එතුමා වෙනුවෙන් මේ කාර්ය මේ 301 දිස්ත්‍රික්කය පුරා කරන්න. හරි. දැන් Lions of the Year සම්මාන වල පැවැත්වෙනවා. කොහොමද මේ සතුට Lions of the Year විදිහට ඔබතුමා තේරීපත් වෙන්නේ? ජීවිතේ එකපාරයි මේ සම්මානය හම්බ වෙන්නේ? ඇත්තෙම එකපාරයි තමයි 301 දිස්ත්‍රික්කයේ සංඝ Lion of the Year වෙනවා. ඒ වගේම ලංකාවේම හොඳම සිංහයා වෙනවා. ඇත්තෙම ඒ සතුට ඊටම හොඳ සතුටක්. අවුරුදු 15ක් තිස්සේ සිංහ සංවිධානයත් එක්ක ගමන් කළා. අපි විශාල කැපකිරීම, ධනය, ශ්‍රමය, කාලය කැප කළා තමයි මං හිතන්නේ මෙතනට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් බොහොම නිහතමානී සතුටක් මේ වෙනුවෙන් මගේ දිස්ත්‍රික්කයේ සියලුම සිංහයන්ටත් මම ලබා දෙනවා. මොකද ඒ සතුට අපි සියලු දෙනාම එකට භුක්ති විඳින සතුටක්. හරි. දැන් දිස්ත්‍රික්කයේ විදිහට ගත්තාම 306 C1ද හොඳම දිස්ත්‍රික්කයේ විදිහට තේරෙන්නේ? එහෙම ඇත්තටම මේ ජාත්‍යන්තර අපි මේ සිංහ සංවිධානය කියන්නේ ඇගීම මතම පවත්වන සංවිධානයක්. ඒ කියන්නේ අපි දන්නවා අපි සියලු දෙනාම අපි අපේ ජාතිය අපේ ශ්‍රී ලංකාව බැලුවම අපි හරියට පින්නට දන් දෙන්න පිළිගත්ත ජාතියක්. එතකොට මේ සිංහ සංවිධානය මේකෙදි වෙනස් වෙන්නේ අපි මේ ඇගීම කියන පදනම මත තමයි මේ කටයුත්ත හැම වෙලාවෙම කරන්නේ. ඒ කියන්නේ අපි හැම වෙලාවෙම හැම දෙනාම අගයනවා. මේ ඇගීමෙන් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ මේක කරන්න. එතකොට මේ සම්මාන උළෙලවල් මේ අපි මේ ගහගෙන ඉන්න බෑජ් මේවෙන් අපි හැම දෙලෙම පුද්ගලයෙක් අපි දන්න සියලු සත්‍යයෝම ඇගීමට කැමති. අන්න ඒ කාරණාව මත පදනම් කරගෙන තමයි මේ අපි මේ එතුමා ඒ ඇති හැකි අයගේ ඒගොල්ලන්ගේ ධනය, ශ්‍රමය නැති හැකිය දක්වා ලබා දීමට කටයුතු කරන්නේ මෙන්න මේ ඇගීම කටයුතු කරගෙන. කොච්චර ධනර පේනට අපේ රටේ අය මේ උනන්දුවක් දක්වනවද කියනවා නම් ලෝකයෙන්ම අපි තමයි හොඳම මේ ධනට පිනට ලැබී අය කියලා එක්තරා සමීක්ෂණ වාර්තාවක් කියනවා. සහ ඔය ලංකාවේ එක වෙලාවක පොඩි සල්ලි ගැන ප්‍රශ්නයක් වෙනවා, මාරු කාසි ගැන. බලද්දී ඔක්කොම තියෙන්නේ දඹදිව පින් කැටවල තියෙන්නේ. සහ අපේ ඔය පොඩි ළමයි එකතු කරනවානේ කාසි කැට. ඒවා එකතු කරලත් මේ වගේ අර කොවිඩ් අරමුදලටත් පරිත්‍යාග කරනවා දැක්කා. ඒ වගේ අර දරුවන් පවා පොඩි කාලේ ඉඳලම දැන් ඒ වෙනුවෙන් යම් හුරුවක් තියෙනවා. ඉතින් මේ දේවල් මං හිතන්නේ දරුවන්ට ගියේ සිංහ සමාජය තුලින්. ඇත්තටම මේකෙදී අපි හැම නගරයකම ඉන්න ව්‍යාපාරිකයෝ, වෘත්තිකයෝ අපි එක්කව කරගෙන මේ සිංහ සමාජය තුළට ගන්න උත්සාහයක් කරනවා. මේ උත්සාහයේදී අපි ඇත්තට මේ ඇගීම කියන එකේදී අපි කිව්වා දැන් සමහරක් වෙලාවට කෙනෙක් කියන දැන් පොඩි දෙයක් දීලා Facebook එකේ ෆොටෝ දාන්න එපා. නමුත් ඉන්න අපේ සංවිධානයේදී අපි කියන්නේ ෆොටෝ එක දාන්න. අපි කියන්නේ ඒක පුළුවන් තරම් ප්‍රචාරය කරන්න. අපි පහුගිය කාලේ අපි දන්නවා මනුස්සත්වයේ සත්කාරයත් එක්ක මේ ITN මාධ්‍ය ජාලය අපි විශාල වැඩ කොටසක් මේ කොවිඩ් එකත් එක්ක අපි අපේ ඉන්න කලාකරුවන්ට ඒ වගේම අපේ ළමා නිවාසවල, වැඩිහිටි නිවාසවල ලොකු සේවයක් කළා. අපි ලොකු ප්‍රචාරයක් ඔබතුමාලා අපිට ලබා දුන්නා. අපි ඊටාම ණයගැති අපිට ලබා දුන්න ව්‍යාපෘතියේ මේ ස්වාධීන රූපවාහිනියට සම්මනුසත්වයේ සත්කාරය තුලින්
ඒ තුලින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ ප්‍රචාරණය කිරීම තුලින් අපි මේ කරන පොඩි දේ වුණත් අපි ප්‍රචාරණය කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ මේ පිළිබඳ දකින පුද්ගලයෝ ඇති හැකි අය මේකට එන්න කැමති වෙනවා. මේක හොඳ සංවිධානයක්. මොකද ලෝකයේ තියෙන හොඳම අයවැය තියෙන හොඳම පිරිසිදු සංවිධානය තමයි මේ ජාත්‍යන්තර සිංහ සංවිධානය. ඇත්තටම මේ අපි 90%ක් ව්‍යාපෘති කරන්නේ තමන්ගේ මුදලින්. තමන්ගේ කාලය, තමන්ගේ ශ්‍රමය වැය කළා. ඒ නිසා මේ වර්තමාන අපේ සිංහාධිපති චේතිය පර්ණතන්ත්‍රයේ සිංහාධිපතිතුමත් නුවර ප්‍රදේශයෙන් මේ වෙලාවේ පත් වෙලා ඉන්නේ. එතුමා පුදුම කැපවීමක් කරනවා මේ කටයුත්ත කරන්න. පසුගිය වසරේත් අපේ මහින්ද පෙරේරා සිංහාධිපතිතුමා මේ විදිහටම කැපවීමක් කරා. මේ අනුව අපි හැම අවුරුද්දෙම අපිට පත් වෙන සිංහාධිපතිතුමත් එක්ක මේ ගමන අපි නිකොඩවා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔව් අර මනුෂ්‍යත්වයේ සත්කාරය ගැන ඔබතුමා කියද්දී අපි අනිවාර්යෙන් කියන්න ඕනේ අපේ රටේ ජනතාවත් එක්ක ගඟ ගලන කොටත් ගඟ හිඳෙන කොටත් අපි ඔබත් එක්ක ඉන්න ඕනම අභියෝගයකදී ඒ වගේම ඕනම සතුටකදී ස්වාධීන රූපවාහිනිය ඔබත් එක්ක ඉන්නවා. මනුෂ්‍යත්වයේ සත්කාරය නිසා තමයි ඒ ආකාරයෙන් ඉතාමත් හොඳින් ක්‍රියාත්මක වුණේ කලාකරුවන් ඒ වගේම රටේ අසරණ වුණ ජනතාව මේ මොහොතේ අපි දැක්ක COVID-19 කාලය තුල අර ලොක්ඩවුන් කරලා තිබුණ වෙලාවේ එළියට යන්න විදිහක් නැහැ. බඩු මුට්ටු ගන්න සල්ලි තියෙනවා මිනිස්සුන්ගේ අතේ බඩු ගන්න විදිහක් නැහැ. ඉතින් අපි ගිහිල්ලා ඒ සත්කාරයන් මේ විදිහට කරා සිංහ සමාජයත් එක්ක එකතු වෙලා ඒ ගැන අපි විශේෂයෙන් සිහිපත් කරන්න ඕනි. දැන් කොහොමද ඉස්සරහට තියෙන සැලසුම් අලුත් සමාජිකයන් කැමති සිංහ සමාජයට එකතු වෙන විශේෂයෙන් ඔබේ දිස්ත්‍රික්කයට එකතු වෙන්න කැමති සහ ඉන්න අය ඔබේ තැනට එන්න කැමති කොහොමද මේ වෙනුවෙන් තියෙන සැලසුම්? ඇත්තටම අපි මේකදී අපි අර මං කිව්වා ගැට් ලීඩර් විදියට අපි නායකත්වය කියන සංකල්පය අපි කරනවා. ඒ කියන්නේ අපි අපේ සමාජිකයන්ට නව සමාජිකයන්ට නායකත්වය පිළිබඳ පුහුණු වැඩමුළු නායකත්ව හැකියාවන් ලබා දීමට උත්සාහ කරන මෙන්න මේ කාරණා තුලින් අපි මේ ඒගොල්ලන්ව මේ සිංහ සමාජයේ ඉන්න අය දෙවන පියවර තුන්වෙනි පියවරේ නායකත්වයට අපි ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි නව සමාජිකයන් මේ සිංහ සංවිධානය තුළට ගන්න බලාපොරොත්තු වෙන්නෙම ව්‍යාපෘති කිරීම තුළින්. ඒ කියන්නේ අපි හොඳ ව්‍යාපෘති, ලේ දන් දීමේ ව්‍යාපෘති අපි විවිධ වූ ඒ කියන්නේ අපි සිංහ ජාත්‍යන්තරයෙන් අපිට කියලා තියෙන ප්‍රධාන ව්‍යාපෘති 5ක් අපිට කියලා තියෙනවා කරන්න. ඒ කියන්නේ අපි කියමුකෝ දිය වැඩියාව, ඊළඟට පෙනීම ලබා දීම, ළමා පිළිකාව, ඊළඟට පරිසරය සුරකීම, ඒ වගේම හංගර් රිලීෆ් කියන්නේ සාගිනි නිවීම. මෙන්න මේ කාරණා 5 යටතේ තමයි ප්‍රධාන වශයෙන් ව්‍යාපෘති කරන්නේ. ඒ අමතරව හැම අවුරුද්දෙම පත් වෙන සිංහාධිපතිතුමා එතුමාට යෝජනා කරන තව ව්‍යාපෘති කීපයක් නම් කරන මෙන්න මේ කරන්නේ. මෙන්න මේ කාරණා යටතේ තමයි අපි අවුරුද්ද පුරා ව්‍යාපෘති කරන්නේ. එතකොට අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා මේ ජාතිය ස්වාධීන රූපවාහිනී සංස්ථාවත් එක්ක එකතු වෙලා තවදුරටත් මනුෂ්‍යත්වයේ සත්කාරය ඉදිරියට ගෙනියන්න. මොකද අපි දන්නවා මේ ලංකාවේ තියෙන ප්‍රධානම මාධ්‍ය ආයතනයේ ඔබයි. ඒ නිසා ඔබලත් එක්ක සංවිධානය වෙලා මේ කටයුත්ත ඉතාම සාර්ථකව ඉදිරි වර්ෂවලත් ගෙනියන්න අපි සැලසුම් සකස් කරලා තියෙනවා. අනිවාර්යෙන් අපි ඒ වෙනුවෙන් ඕනම උදව්වක් කරන්න ලෑස්ති. රට සමාජය වෙනුවෙන් කරන යහපත් ඕනම දෙයක් ඔබ නෙමෙයි ඕනම කණ්ඩායමක් රට වෙනුවෙන් දෙයක් කරනවා නම් ඒ වෙනුවෙන් ඔබවත් එක්ක ඒ ගමන යන්න ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලය සූදානම් කියන කාරණය අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනි. දැන් අපි මේ සම්මාන දෙක ගැන ටිකක් කතා කරමු. Lions of the Year සම්මානය ජීවිතේ එකපාරක් හම්බ වෙලා අපිට නිකන් මේ විනාඩියක් කතා කරලා ඉවර කරන්න බෑ. මේ සම්මාන දෙක අපි වෙන්වෙන්ව හඳුනාගත්තොත් කොහොමද පන්තක මහත්තයා? ඇත්තට මේ සම්මානය 381 දිස්ත්‍රික්කෙන් ලබා දුන්න සම්මානය මේ අපේ මුළු මල්ටිපල් අපි කියන්නේ මල්ටිපල් එක කියන්නේ අපේ සිංහ දිස්ත්‍රික්ක 6ක් අපි ලංකාව වෙනවා. 360 යටතේ දිස්ත්‍රික්ක 6ක් තියෙනවා. ඒ දිස්ත්‍රික්කෙන් ලබා දුන්න සම්මානය. ඇත්තට මේ සම්මානවලදී මේ අපේ සිංහ සංවිධානයේ තියෙන විශේෂත්වය තමයි මේවා ඇගීම ඉතාම ක්‍රමානුකූලව සිදුවෙන දෙයක්. ඒ කියන්නේ අපි අපිට ජාත්‍යන්තර වෙබ් පිටුවක් තියෙනවා. ඒකට අපිටම අදාළ වූ වෙබ් පිටුවක් තියෙනවා. අද වුණත් අපිට මේ වෙබ් පිටුවේදී මේ පුද්ගලයා මේ සිංහ දිස්ත්‍රික්කයට කරපු දේ මොකද්ද කියන එක අපිට අවුරුදු ගාණක් යනතුරු වෙබ් පිටුවෙන් බලන්න පුළුවන්. මෙන්න මේ සියලු දේ ඇගීමට ලක් කළා තමයි සම්මානයට පාර්ථ වෙන්නේ. හින්දා මේ අපි සම්මාන උළවල් හැම අවුරුද්දෙම පවත්වනවා. මෙහිදී අපි ඊටාම පරිස්සම් වෙනවා මේ ඇගීම
හරියාකාරයෙන් පෙනෙන ආකාරයෙන් විනිවිද පෙනෙන ආකාරයෙන් කරන්න. ඉතින් අපි ඇත්තටම නිහතමානී සතුටක් ලබනවා මේ වගේ සම්මානයට පාත්‍ර වීම සම්බන්ධයෙන්. දැන් මේ සම්මානය ලැබුණ දවසේ කියන්නේ එහෙම හැඟීමකින් නෙමෙයිනේ සාමාන්‍ය සම්මාන වලට යන්නේ සහ ඔබ සිංහෙක් විදියට බැඳුන දවස ගැන කල්පනා කරද්දී සමහරව ඉන්නවා සිංහ පෝතකෙක් විදියට සිංහ පොඩි කාලෙම එකතු වෙනවා. ඔබතුමාගේ ආරම්භයත් එක්ක මේ ඇවිල්ලා ඉන්න තැන සහ සම්මානය ලැබෙන වෙලාවේ ඔබට දැනුණ හැඟීම පොඩ්ඩක් විස්තර කරමු. ඇත්තටම අවුරුදු 15ක් වෙනවා මම සිංහ සංවිධානයට සම්බන්ධ වෙලා. එතකොට අපි ඉස්සල්ලාම අපේ කුඩා මධ්‍ය වන්නාව කියන සිංහ සංවිධානයේ තමයි මම සමාජයේ තමයි මම සම්බන්ධ වුණේ. සම්බන්ධ වෙලා ඉතින් අපි කුඩා ව්‍යාපෘති කළා. අවුරුදු 15ක් විවිධ වූ නිලතර මේ සිංහ සංවිධානයේ ඉහළ නිලතර ප්‍රමාණයක් දිගින් දිගටම වගකීම් ලබලා අපි මේ පිළිබඳ ලොකු අවබෝධයක් ලබා ගත්තා. ලබා ගත්තාම ඇත්තටම ලබාගෙන මේ එන පරිණතතාවයත් එක්ක පසුගිය වර්ෂයේ ඇත්තටම අපේ සිංහාධිපති මහින්ද පෙරේරාගේ දර්ශනයට එතුමා ලබා දුන්න දර්ශනයට සහ ජාත්‍යන්තරයෙන් ලබා දුන්න දර්ශනයේ තියෙන සියලුම ඉලක්ක ඉටු කිරීම තුලින් තමයි මේ සම්මානය අපිට ලැබිලා තියෙන්නේ. ඒ හින්දා අපි ඊටාම නිහතමානීව සන්තෝෂ වෙනවා අපිට ඒවා ලබා ගැනීම. ඇත්තට මේ අවස්ථාවේ මේ ජීවිතේ අපි ලැබු බොහොම ලොකුම සතුටක්. මොකද අවුරුදු ගාණක් තිස්සේ අපි මේ සිංහ සංවිධානයේට මේ නැති බැරි අය අපි ඇත්තටම අපි මේ ඇසේ සුද ඉවත් කිරීම අපි ඉතා විශාල වශයෙන් අපි සිංහ සංවිධානය කරනවා. ඒ මිනිස්සු ඇවිල්ලා මේ ඇසේ සුද ඉවත් කරගෙන ඇවිල්ලා අපි දිහා බල්ලා hina වෙලා අනේ මහත්තයෝ මට ඇස් පේනවා කියනකොට අපි ලබන සතුට ඒ ගැන අපි බොහොම සන්තෝෂයි. අන්න ඒ ආකාරයේ සතුටක් තමයි එදත් අපි ලබා ගත්තේ. අනිවාර්යෙන් ඒ තෘප්තිය ලොකු දෙයක් ජීවිතේ මිනිස්සුන්ට මේ වගේ උදව් කරන අයට. ඒ ගැන අපි තවදුරටත් කතා කරනවා. මේ ඉන්නේ Lions of the Year අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ අද. ඔහුත් එක්ක තව බොහෝ දේවල් කතා කරන්න තියෙනවා. විරාමයකට ගිහිල්ලා අපි වෙලාව බලලෙමු 7:15යි. විරාමයෙන් අනතුරුව නැවතත් ඔබ වීකෙන්ඩ් සන්ෂයින් එක අපි කතා බහක ඉන්නේ. ඉතාමත් වැදගත් රටේ ජනතාව වෙනුවෙන් කතා කරද්දී COVID-19 එක දැවැන්ත දායකත්වයක් සත්කාරයක් ලබා දුන්න සිංහ සමාජය එහෙම නැත්නම් සිංහයන් ඔවුන් එක්ක අපි කතා කරන්නේ. පහුගිය දවසක ඇගීමේ උත්සවයක් තිබුණා. Lions of the Year. ඉතින් ඒ සම්මාන වලත් එක්ක තමයි මේ සාකච්ඡාවට අපි වෙලාව වෙන් කරගත්තේ. පන්තක දාබරේ මහත්තයා Lions of the Year විදිහට සම්මාන ලබනවා. ඔහු තමයි අද අපිත් එක්ක මෙතන වාඩි වෙලා ඉන්නේ. දැන් මොනවද දාබරේ මහත්තයා අපිට කියන්නකෝ කොහොමද මේ COVID-19 එහෙම නැත්නම් කොරෝනා වෙනුවෙන් ලංකාවේ ව්‍යාපෘති ගණනාවක් ක්‍රියාත්මක වුණා. ඒ සඳහා ජාත්‍යන්තරයෙන්ුත් සමහර විට ආධාර ඔබට ලැබෙන්නේ නැති. ඒවත් එක්ක කොහොමද සැලසුම් කරේ සහ මොන වගේ ව්‍යාපෘතිද ආරම්භ කරලා ඒවා දැන් ඉවර කරලා ඇති, තවත් ඒවා පටන් ගන්න ඇති? ඇත්තටම කොවිඩ් වෙලාවේදී අපි සියලු දෙනාම ලොක්ඩවුන් වෙලා ඉන්දියට සිංහයෝ ලොක්ඩවුන් වුණේ නැහැ. සිංහයෝ අපි එළියට ආවා. අපි එළියට ඇවිල්ලා මුලින්ම අපේ පෙර සිංහාධිපති ආසන්නම් පෙර සිංහාධිපති මහින්ද පෙරේරා සිංහයත් එක්ක අපි පාරට බැහැලා අපේ සිංහයෝ ඉතා විශාල වශයෙන් මේ බහන්ඩ එක්රැස් කරන්න ආරම්භ කළා. අපි මුලින්ම මේ සත්කාරය ක්‍රියාත්මක කළා. ඒ වගේම සිංහ ජාත්‍යන්තරයෙන් අපිට එව්වා ආධාර එව්වා. අපි මං හිතන්නේ අපි මේ ස්වාධීන රූපවාහිනියත් එක්ක එක්කව වෙලා හැම ලංකාවේ තියෙන ප්‍රධාන රෝහල් කොවිඩ් රෝහල් පමණක් නොවේ ප්‍රධාන තියෙන සියලුම ග්‍රාමීය රෝහල් වලට දක්වා අපි PE kits විශාල ප්‍රමාණයක් 5000ක් වගේ විශාල ප්‍රමාණයක් අපි බෙදා දුන්නා. මේ අවස්ථාවේ ඉතාම අවශ්‍යතාවයක් වෙලා තිබේ. ඒක ජාත්‍යන්තරයෙන් අපිට ලැබුණු ආධාරයක්. අපි ඒක බෙදා දුන්නා. ඒ වගේම පහුගිය අවුරුද්දේ අපි ව්‍යාපෘතියක් ආරම්භ කළා. මේ කිඩ්නි ඩයලිසිස් සෙන්ටර් එකක් අපි ආරම්භ කළා අලුතෙන් ඉදි කරන්න. මෙන්න මේ ඉදි කිරීමේදී මේ සියලුම ගොඩනැගිල්ලට යන මුදල් අපි අපේ සිංහයන්ගේ තමන්ගේ ධන පරිත්‍යාගයෙන් ධනපතියන්ගේ ධන පරිත්‍යාගයෙන් තමයි ක්‍රියාත්මක කරන්නේ. අපි මුල්ලේරියව බේස් හොස්පිටල් එකේ දැන්ට ඒක ගොඩනැගිල්ල ඉදි වෙමින් පවතිනවා. මේකෙදී අපිට අපි ගිය අවුරුද්දේ අවසන් කරන්න තිබ්බත් අපිට මේ කොවිඩ් වසංගතය නිසා අපිට ඒක කරගන්න බැරි වුණා. මේකේ තියෙන විශේෂත්වය තමයි අපි ගොඩනැගිල්ල හදලා අවසන් කරොත් ඒක පෙන්වුව විගසම අපේ සිංහ ජාත්‍යන්තරයෙන් කිඩ්නි ඩයලිසිස් මැෂින්ස් 10ක්
අපිට පරිත්‍යාග ඒ කියන්නේ සියලුම යන්ත්‍ර සූත්‍ර අපිට ඒගොල්ලෝ නොමිලේ පරිත්‍යාග කරනවා. මෙන්න ඒක තමයි අපේ ගිවිසුම. ඒකට අපි කියන මැචින් ග්‍රාන්ට් එකක් කියලා. අපි මැච් කරනවා. අපි මේගොල්ලෝ අපි මිලියන 5ක් දානවා. ඒගොල්ලෝ මිලියන 5ක් දෙනවා. මෙන්න මේ ආකාරයට තමයි අපි ඒක ව්‍යාපෘතිය කරන්නේ. මේ වර්ෂයේ අපේ නව සිංහාධිපති චේතිපර්ණතන්ත්‍ර සිංහාධිපතිතුමා නුවර ප්‍රදේශයේ ආබාධිත නිවාසයක් ඉදිකිරීමට කටයුතු සැලසුම් කරගෙන මෙන්න මේ ආකාරයට හැම අවුරුද්දකම පත් වෙන සිංහාධිපතිවරු තමන්ට හැකි අයුරින් ඉතා කැපකිරීමක් මේ සංවිධානය වෙනුවෙන් කටයුතු කරනවා. ඒක තමයි අපිට තියෙන ලොකුම හයිය හැම නායකයෙක්ම. මොකද මේ සිංහ සංවිධානයේ තියෙන විශේෂ ලක්ෂණ කීපයක් තියෙනවා. ඒ කියන්නේ මේකෙදි අපි දැන් මේ මාසේ අපේ ඇවිල්ලා පෙර සභාපතිවරු හා කාන්තාවන් නැගීම. මම හිතන්නේ මේ ගොඩක් සංවිධානවල අපි හැමදාම අපිට අත්දැකෙන්නේ අලුත් නායකයෙක් අලුත් සභාපති කෙනෙක් ආවොත් පරණ සභාපතිට අපි දැරහුම් කිරීම නිකන් අපි යාවට එයාගේ අඩුපාඩු කතා කරන්න තමයි පටන් ගන්නෙ මුලින්ම. නමුත් මේ සංවිධානයේ එතුමා ඉන්න කල් හැම අවුරුද්දකම පෙර සභාපතිවරු අපි අගයනවා. ඒ ඇගීම අපි දබා දෙනවා. ඊළඟට කාන්තාවන් අපි සිංහ කාන්තාවන් අපි ඇගීමට ලක් කරනවා. ඉතින් මෙන්න මේ කාරණා එක ඒක විශේෂ ලක්ෂණයක් අපි. ඉතින් මෙන්න මේ කාරණාත් එක්ක ඊළඟට අපි හැම අවුරුද්දෙම මේ පත් වෙන සිංහාධිපතිතුමා අවුරුදු 3ක් විශාල කැපකිරීමක් කරන මේ රට පුරා ඇවිදිමින් තමන්ගිට ලැබුණු වගකීම ඉටු කරගෙන මේ කටයුත්ත කරන්න. මේ නිසා අපි පෙර සිංහාධිපතිවරු වගේනවා. මෙන්න මේ මම ඒකයි මේ ආරම්භයේදී කිව්වේ සිංහ සංවිධානයේ රඳා පවතින ඇගීම තුලින් අපි වැඩ කරන හැම මිනිස්සයම අපි පෙර සිංහාධිපතිවරු අගයනවා. ඒ වගේම අපි යම් කිසි සංවිධානය කියන්නේ ක්ලබ් එකක් පිහිටවුවොත් ඒ පිහිටපු ඒ වෙලේ අපි හිටියේ 20 නම් අපි ඒගොල්ලන්ට කියන චාර්ටර් මෙම්බර්ස් නැත්නම් ආරම්භක සමාජිකයෝ ඒ ක්ලබ් එක තියෙනකන් අපි දවසක් වෙන් කරලා ඒගොල්ලන් අගයනවා. මෙන්න මේ ආකාරයට මේක ඇවිල්ලා සම්පූර්ණයෙන්ම ඇගීම මත පදනම් වූ ක්‍රියාමාර්ගයක්. ඔව් ඒ මේ අපි පොඩ්ඩක් අලුත් අවුරුද්ද ගැනත් කතා කරමු. දැන් අලුත් අවුරුද්ද ගැන මොකද්ද මේ කතා කරන්න කියලා බලයි. සාමාන්‍ය ක්‍රමයට නම් අවුරුද්ද භාගයක් ගෙවිලා ඉවරයි. හැබැයි සිංහයන්ට අලුත් අවුරුද්ද කියන්නේ ජූනි 31 වෙනිදායින් පස්සේ. කොහොමද මොනවද තියෙන ප්‍රධාන ව්‍යාපෘති රට වෙනුවෙන් ඉටු කරන්නේ? ඇත්තටම ප්‍රධාන ව්‍යාපෘති කියන්නේ අපි අර සිංහ ජාත්‍යන්තරයෙන් හැම වෙලාවෙම අපිට මම එදා මුලින්ම කිව්වා වගේ කාරණා 5ක් යටතේ අපිට ව්‍යාපෘති ලබා දෙනවා. ඒ කියන්නේ අපි දියවැඩියාව සම්බන්ධයෙන් විශාල වූ ව්‍යාපෘති ප්‍රමාණයක් අපි දැනට දැන් මගේ දිස්ත්‍රික්කයේ බැලුවොත් 360ක දිස්ත්‍රික්කයේ දැන්ට අපිට සංවිධාන 96ක් වගේ තියෙනවා. මේගොල්ලන්ට අපි දීලා තියෙනවා කැලෙන්ඩරයක්. දැන් ඒගොල්ලෝ අපිට යෝජනා ඉදිරිපත් කරමින් පවතිනවා. අපි මෙන්න මේ අවුරුද්දේ ඩයබටික් ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. මෙන්න මේ වෙලාවේදී අපි හංගර් රිලීෆ් එකක් කරනවා. මේ වෙලාවේදී අපි චයිල්ඩ්හුඩ් කැන්සර් ඒ වගේ අපේ කාරණා 5 යටතේ ව්‍යාපෘති කරනවා කියලා. ඒ වගේම අපේ සිංහාධිපතිතුමා ලබා දුන්න අපි ගිය අවුරුද්දේත් අපි ක්‍රියාත්මක වුණා පුරන් කුඹුරු වැපිරීම. ඊටාම සාර්ථක ව්‍යාපෘතියක්. අපි ඊටාම සන්තෝෂයෙන් අපි ගම් වලට ගිහිල්ලා ඒ පුරන් කුඹුරු අවුරුදු 15 20 පුරන් වෙලට තිබ කුඹුරු අපි මැෂින් දාලා අපි ඒගොල්ලන්ට කළා. දැන් මේ වෙනකොට ගමේ මිනිස්සු ඒවා ක්‍රියාත්මක කරන්න පටන් ගන්න දෙනවා. ඊට ඊළඟට පැල සිටවීමේ ව්‍යාපෘති. අපි ගිය අවුරුද්දෙත් මට මතකයි දුම්බර සිංහ සමාජයේ එක් වෙලා මේ පේරාදීන විශ්වවිද්‍යාලයේ නකල්ස් කඳුවැටි විශාල වශයෙන් පැල 5000ක් අපි එක ව්‍යාපෘතියේ පැල 5000ක් සිටවීම කළා දුම්බර සිංහ සමාජයේ විසින්. ඉතින් මේ ආකාරයට අපි දැන් අපිට මේ සියලු දෙනාම දන්නවා මේ වෙලාවේ වැඩි දෙනෙක්ට ප්‍රශ්න තියෙනවා. නමුත් අපි පසුබට වෙන්නේ අපි සැලසුම් කරමින් ඉදිරියට යනවා. හරි දැන් ඔබතුමා ව්‍යාපාරිකයෙක් නැත්නම් වෘත්තිකයෙක් විදිහට සිංහ සමාජයේ වැඩ කරද්දී සේවය කරද්දී ප්‍රජා සත්කාරයන් කරද්දී අපි දන්නවා ගෙදර වටපිට බිරිඳ සාමාන්‍යයෙන් කියන්නේ මේ හැමදාම පාටිව හරියන්නේ නැහැ නේද? එහෙම කියනවනේ. ඉතින් මේවා කොහොමද කාලය කළමනා කරගන්නේ සහ සූතිවන්ත වෙන්නේ නැති අවසාන වශයෙන් බොහෝ පිරිසකට අපි වෙනුවෙන් අවස්ථාවක් දෙනවා. නෑ ඇත්තටම මේකේදී අර කාන්තාවන් නැගීම වගේ වැඩසටහන් තුලින් අපි කරන්නේ ඇත්තටම අපේගේ ගෙදර ඉන්න බිරිඳ දරුවන්ට අපි අවස්ථාවක් දෙනවා. අපිට ස්තුතිවන්ත වෙන්න මේ වගේ රාජකාරියක් කිරීම සම්බන්ධයෙන්. ඉතින් අපි අවසාන වශයෙන් මගේ දිස්ත්‍රික්කයේ සියලුම සිංහයන්ට ස්තුතිය ප්‍රපුද කරනවා. ඒ වගේම මේ අවස්ථාව ලබා දීම පිළිබඳව ස්වාධීන රූපවාහිනියට ස්තුතිවන්ත වෙනවා. අපි ඉදිරියටත් මනුස්සත්වයේ සත්කාරය සමග ඉතා
දුර ගමනක් යන්න බලාපොරොත්තු වෙනවා කියලා ඉල්ලා සිටිනවා. හරි ඒ දුර ගමනේදී අපි හරි කැමති ඊළඟ දවසේ ඔබතුමා ඔය පුටුවේ වාඩි වෙනකොට සිංහාධිපති කෙනෙක් වෙලා වාඩි වෙනවා නම් ඒ ලක්ෂණත් පහළ වෙමින් තියෙනවා. ඉතින් නේද? ඒ සුබ පැතුම් සුභාශිංසන අපි ඔබතුමාට පිරිනමනවා. ඒ තැනට ඉතාමත් එක්මනින් පුළුවන්කම එන්න පුළුවන්කම ලැබෙන්න කියලා. එහෙමනම් බොහොම ස්තුතියි අද වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙමින් පිළිබඳව අපි නැවත වතාවක් නැවත දවසක මේ වගේ හරවත් වැදගත් වැඩකදී හම්බ වෙන්න සූදානම් ඔබතුමා එක්ක කතා කරන්න. එහෙමනම් අපි අදට වීකෙන්ඩ් සන්ෂයින් හමාර කරනවා. සියලු දේ ඔබට කිව්වා පත්තරවල තියෙන දේවල්. ඒ වගේ මෙතනින් එහා විස්තර ගණනාවක් සඳහන් කළා. නැවත දවසක අපි මුණ ගැහෙමු. සුබ දවසක් වාසනාවන්ත ජයග්‍රාහී සතියන්තයක් ඔබට ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.